We are Sri Lankans for Sri Lankans, and welcome to this very important day and also the important meeting. Today, I hope, will bring a new dawn for Sri Lanka, and you will understand what we are trying to do in a moment. We are Sri Lankans for Sri Lankans, and we are all together. And that's what makes or brings the strength that we need to achieve what we want to do. Basically, our constitution should contain our values that are Sri Lankan values. We do not need to import values for our constitution from abroad, but we can learn from them. Sri Lanka පිළිබඳ අපේ වටිනාකම් අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ තිබිය යුතුයි. අපේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ වටිනාකම් පිටරටින් ආණය කළ යුතු නැහැ. නමුත් අපිට ඔවුන්ගෙන් ඉගෙන ගන්න පුළුවන්. We actually need a referendum. And අපිට ජනමත විචාරණයක් අවශ්‍යයි. මොකද අපිට තේරෙනවා දැන් කිරීගෙන යන වැඩ ප්‍රමාණයෙන් අපේ politicians ගෙන් අපිට අවශ්‍ය දේ දැන්ටම කෙරෙන්නේ නැති විත්තිය. ඒ කියන්නේ රට දැන්ට තියෙන අමාරු තත්ත්වයෙන් ගොඩ ගැනීමට හරි ව්‍යාපාරයක් තාමත් ඇති වෙලා නැති විත්තිය අපිට පේන නිසා. So a referendum that will bring the system change we want. ඒ කියන්නේ ඒ referendum එක අපිට ඕනේ දැන් මේ ගොඩක් අය කතා කරන system change එක. අපිට අවශ්‍ය පද්ධති වෙනස ගැන එන ජනමත විචාරණයක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපිට අවශ්‍ය වෙන්නේ විශ්වාසවන්ත දූෂිත නොවන පාලනයක්. That is why the system change is essential. ඒ කියන්නේ constitution එකේ we need the correct checks and balances in our constitution itself so that politicians cannot go haywire and do things that is not good for the country.
So අපේ සමහර liberal democracies අපි බැලුවොත් අපි liberal democracy එක වෙන්න තමයි අපේ ආසාව ගොඩක් අයගේ. ඒක US constitution එක බැලුවොත් ඒක 1987 හදලා තියෙන්නේ. ඒක beacon of freedom for people. ඒ කියන්නේ freedom of people තමයි මුලින්ම තියාගෙන ඒ constitution එක තියෙන්නේ. හැබැයි ඒක serve කරන 390 million people. හැබැයි articles 7යි තියෙන්නේ. පිටු 4කින් විතර පෙන්නන්න පුළුවන්. United Kingdom ගත්තොත් another liberal democracy එකක් සම්පූර්ණයෙන්ම liberal නැති වුණත් ඒකේ UK constitution එක ලියපු constitution එකක් නැහැ. ඒකේ තියෙන්නේ uncodified constitution එකක් තියෙන්නේ බොහොම කුඩාවට. හැබැයි ඒක serves 65 million people. අපේ constitution එක ලංකාවේ හැදුවේ 1978. දැන් amendments undergone 21 amendments. පිටු 230ක් තියෙනවා. Serves 21 million people. It has really not served the people. මොකද හේතුව it has allowed politicians to drive the country to bankruptcy. So this is not very good. We need a system change. අපේ system එක මාරු වෙන්න ඕන. Otherwise මේ යන විදිහට ගියොත් we will have more of the same until we disappear from the world map as Sri Lanka and become part of India or China. දැන් යන විදිහට ඒ වගේ වෙන්නේ අපි මේ system change එකක් බලාපොරොත්තු නැති වුණා. So ඒ වෙනුවෙන් අපි petition එකක් non violent petition එකකින් තමයි මේක අපි පටන් ගන්න බලාපොරොත්තු වෙන්නේ. වැඩියෙන්ම මේක educational exercise එකක්. මොකද මේකෙන් මොකද්ද අපි මේ බලාපොරොත්තු වෙන්නේ මේ constitution එකේ ඇති කරන්න කියන එක තමයි මේ පෙත්සමෙන් වෙන අනිත් දේ. කියන්නේ මේක කියවන අයට තේරෙයි ඇයි මේක අවශ්‍ය කියන එක. දෙවෙනි එක අපිට අවශ්‍ය signature ප්‍රමාණය ලබා ගත්තොත් අපිට referendum එක කරගන්නත් පුළුවන් වෙයි. එතකොට අපිට ඕනේ වැඩියෙන්ම අපේ constitution එකේ on human rights වලට on එකක්. ඒ කියන්නේ ඒවා legalize වෙන්න ඕනේ. එතකොට equality එකක් පෙන්වන්න ඕනේ. එහෙම නැතුව එක එක්කෙනාගේ ethnicity එක කොයි රටේද කොයි ගමේද අර මේ එහෙම නැතුව equality එකක් තියෙන්න ඕනේ ඔක්කොම citizens ලට. corruption free වෙන්න ඕනේ. peaceful වෙන්න ඕනේ. ඒ කියන්නේ peaceful promote කරන constitution වෙන්න ඕනේ. non-align වෙන්න ඕනේ. කොයි පැත්තකවත් නැවෙන්නේ නැතුව කෙලින් යන්න පුළුවන්. non-align වෙන්න ඕනේ. liberal democracy එකක් වෙන්න ඕනේ. ඒක තමයි අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම දැන් quiz එකක් ඒ කියන්නේ පොඩි ප්‍රශ්නාවලියක් ඉදිරිපත් කරන්නම්. මේ ඕගොල්ලන්ගේ screen එකෙන් එතකොට අපිට බලන්න පුළුවන් අපේ දැන් සහභාගී වෙලා ඉන්න අයගෙන් කොයි විදියටද මේ ප්‍රශ්නාවලියට ප්‍රතිචාර ලැබෙන්නේ කියලා. මොකද ඒක හොඳයි අපි එහෙම දැනගත්තොත් මුලින්ම. මම ඒ ස්ක්‍රීන් එකේ ප්‍රශ්න කීපයක් දාන්නම්. එතකොට ඕගොල්ලන්ට කැමති එකට උත්තර දෙන්න පුළුවන් yes හරි no හරි කියලා. එතකොට අපිට ඒ ගමන්ම ඒකේ රිසල්ට් එකත් බලා ගන්න පුළුවන්. එතකොට අපිට හිතා ගන්න පුළුවන් මොකද්ද අපි කෙරෙන්න ඕනේ කියන එක. ඒක මම දැන් ඉස්සෙල්ලාම මේ එක ප්‍රශ්නයක් ඉස්සෙල්ලාම දාන්නම් සාමාන්‍ය දැනුමට. මේක ඔයගලගේ ස්ක්‍රීන් එකේ එන්න ඕනේ. ඒකට උත්තර දෙනවනම් yes and no කියලා එකට උත්තරයක් දෙන්න පුළුවන්. කවුරුත් උත්තරයක් නම් තාම ලැබුණ නැහැ කාගෙන්වත්. දැන් අපි අහලා තියෙන්නේ මේ අපේ මේ හැටියට මේ ලංකාවේ අපි දැන් මේ කෙරෙන විදිය අපි දන්න නිසා අහන්නේ මේක අපි ෆුල් ඩෙමොක්‍රසි එකක්ද එහෙම නැත්නම් ෆ්ලෝඩ් ඩෙමොක්‍රසි එකක්ද හයිබ්‍රිඩ් එකක්ද එහෙම නැත්නම් ඔතොරිටේරියන්ද කියන එක තමයි අපි මේ අහගෙන යන්නේ. තව කට්ටිය රෙස්පොන්ඩ් කරන්න පුළුවන් නම් රෙස්පොන්ඩ් කරන්න. ඍචුල එක සාමාන්‍ය මොකක්ද ඒකෙන් තේරුම් කරන්නේ මේ ෆුල් ඩෙමොක්‍රසි එක සරල තේරුම කියන්න පුළුවන්ද? නෑ අපි ඒක ඔයගොල්ලන් තේරෙන විදිහට ආන්සර් කරන්න. මොකද අපිට දැනගන්න ඕනේ කොච්චර දැනුම කොයි විදිහටද කට්ටියට තේරෙන්නේ කියලා. ඒ වුණත් අපිට පහුවෙලා අපිට ඩිස්කෂන් එකක් දාන්න පුළුවන් මේක ගැන.
හරි. හරි මම දැන් අපි මේකේ පෝල් එක මෙතනින් එන්ඩ් කරලා මම මේකේ රිසල්ට් එක පෙන්නන්නම්. එතකොට ඔයගලගේ ස්ක්‍රීන් එකේ එන්න ඕනේ මේකේ උත්තරේ. ඒකේ ස්ක්‍රීන් එකට ආවද? right හරි එතකොට අපිට පේනවා 145ක් කියන මේක ෆ්ලෝට් ඩෙමොක්‍රසි එකක් කියලා. එතකොට 127ක් කියනවා මේක ෆුල් ඩෙමොක්‍රසි එකක් කියලා. එහෙම හිතාගෙන ඉනවා. ඉතින් ඒ කියන්නේ අපි ඩෙමොක්‍රසි කියන වචනේත් අපි වෙලාවක ලොකු ඩිස්කෂන් එකක් දාන්න වෙනවා මේ ඩෙමොක්‍රසි කියන ඒවායින් වෙනස් වෙන්නේ කොහොමද කියලා. අපි ඒක ඉස්සරහට කරන්න බලමු. අපි දැනට ඉස්සරහට යමු දැන් මේක මෙහෙම කරගෙන. ඊට පස්සේ මම ඊළඟට අපි දැන් මේකට අවශ්‍ය මේ තියෙනවා අපි දැන් දාන petition එකේ තියෙන ප්‍රශ්න 10ක් තියෙනවා. මේ ප්‍රශ්න 10 දැන් මම ඉදිරිපත් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද එතකොට ඒකේ ඒ ප්‍රශ්නේ කියවලා ඉංග්‍රීසියෙන් විතරයි මේක තියෙන්නේ. උනාට අපි තව ටිකකින් ඒක මේ මුළු මේකම අපි මේ පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. ඕගලන්ට පුළුවන් ඒවට yes no කියලා ආන්සර් කරන්න. ඒ කියන්නේ ඒ කියන දේ constitution එකට ලැබෙන එක හොඳයිද නරකයිද කියන එක තමයි අපිට දැනගන්න ඕනේ. ඉතින් ඒ කියන්නේ අපිට සහභාගී වෙන්න කට්ටියෙන් බලා ගන්න පුළුවන් මේකේ මොන දේවල් වලට හරි වැරදි කියනවද කියන එක. එතකොට දැන් මේ questions අර විදිහටම ආන්සර් කරන්න. yes no කියලා එකක් විතරයි තියෙන්නේ. questions 10ක් තියෙනවා. ඒ 10 බලමු අපි ආන්සර් කරලා කොයි විදිහටද අපිට උත්තර ලැබෙන්නේ කියලා. ඒක anonymous එන්නේ. ඒක නිසා ඔයගලන්ට ආන්සර් කරන්න පුළුවන් කොයි විදිහට ඕන ප්‍රශ්නයක් නැහැ. දැන් බලන්න ඔයගලන්ට ඇවිල්ලා ඇති ප්‍රශ්න 10ක්. ඒක yes no කියලා ආන්සර් කරන්න පුළුවන්. ප්‍රශ්න කියවගෙන යන්නම් ඕනනම් පළවෙනි ප්‍රශ්නේ තමයි enshrine UN human rights. ඒ කියන්නේ human rights UN human rights කියන එකේ rights 30ක් තියෙනවා. ඒ 30ම අපි සලකනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. ඒ කියන්නේ constitution එක මගින් සලකනවා කියනවා. ඒ කියන්නේ ඒක නැත්නම් ඇතිකෝ වැඩ කරන්න බෑ. අනිත් එක දෙවෙනි එක තමයි accept diversity. ඒ කියන්නේ අපි discrimination එකක් තියන්න බෑ constitution එක හැටියට. race එක හරි gender එක හරි religion එක හරි disability එක නිසා හරි. ඒක නිසා ඒ කියන්නේ හැමෝම equally සලකන්න ඕනේ කියන්නේ. ඊට පස්සේ තියෙනවා අපේ administration civil administration and election commission එක සම්පූර්ණයෙන් independent වෙනවා. ඒ කියන්නේ politicians ලාට ගිහිල්ලා හිතන විදිහට කට්ටිය මාරු කරන්න පිටින් අරගෙන parachute කරලා leadership එකට directors ලා රෙමෙ දාන්න. එහෙම නැතුව civil administration එකයි election commission එකයි ඒක ප්‍රොමෝෂන් ස්කීම් එකකින් ඉන්ඩිපෙන්ඩන්ට්ලි වැඩ කරන එකක් වෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ කෝඩ් ඔෆ් කන්ඩක්ට් එකක් තියාගෙන. ඒ වගේම ඉන්ඩිපෙන්ඩන්ට් සිවිල් ඇඩ්මිනිස්ට්‍රේෂන් එකයි ඉලෙක්ෂන් කමිෂන් එක ප්‍රශ්න දෙපාරක් වෙලා තිනවා. ඊට පස්සේ තියෙනවා all elected politicians including politicians maximum tenure should be 4 years. ඒ කියන්නේ ඕනම elected position එකක් including politicians maximum term of office එක 4 years වෙන්න ඕනේ. මේකට හේතුව තමයි අවුරුදු 4ක් යනකොට වෝටර් බේස් එක මාරු වෙනවා. ඒ 100,000ක් විතර. ඒක නිසා ඒක ඊට වැඩි කාලයකට වැලිඩ් නැහැ පොලිටිෂියන්ස් කෙනෙක් අපොයින්ට් කරොත්. ඉතින් අවුරුදු 4 තමයි හොඳ වෙනත් රටවලත් ඒක තමයි කරන්නේ. එතකොට ගවර්න්මන්ට් එකේ ස්කීම් එකක් තියෙනවනේ. ඒ කියන්නේ constitutionally අපි social responsibility එකක් තියෙන්න ඕනේ. අඩුම ගානේ pregnant mothers ලාට old age අයට පොඩි ළමයින්ට අවුරුදු 16 වෙනකන් disabled අයට. ඉතින් ඒගොල්ලන්ට පොඩි ජීවත් වීමේ ක්‍රමයක් කොහොම හරි තියෙන්න ඕනේ. අනිත් developed countries වල තියෙනවා වගේ. ඒගොල්ලන්ට පොඩි allowance එකක් මොන හරි ලැබෙන්න ක්‍රමයක් තියෙන්න ඕනේ පුළුවන් විදියට රජයට පුළුවන් විදියට. ඒක constitution එකේ තියෙන්න ඕනේ. අනිත් එක තමයි මේ අලුතෙන් එක zero tolerance for bribery and corruption. bribery and corruption කොහොමදවත් නැති වෙන්න ඕනේ constitution එකේ. ඒක තියෙනවද නැද්ද කියලා. ඉතින් අනිත් එක තමයි ශ්‍රී ලංකා non-aligned වෙන්න ඕනේ. non-aligned liberal democracy කිව්වහම ඒක ලොකු තේරුමක් තියෙනවා. එහෙම වෙන්න ඕනේ. එතකොට 9 එක තමයි abolish executive presidency. executive presidency එක අපිට අවශ්‍ය නැහැ. ඒක abolish කරන්න ඕනේ. ඒක abolish කරොත් ඒ කියන්නේ දැන් ඉන්න president ඒ වෙලෙම ගෙදර යනවා කියන එක නෙමෙයි. ඒ ඊළඟට ආයෙ president election එකක් එන්නේ නැහැ කියන එක තමයි ඒක කියන්නේ. අනිත් එක තමයි ඊට පස්සේ establish common Sri Lankan identity and ensure equal rights for all citizens.
හැම සිටිසන්ස් කෙනෙකුටම equal right එකක් තියෙන්න ඕනේ. මගේම personal experience එකක් තියෙනවා මේ court එකෙන් එහෙම humans-ලා ඔක්කොම human rights කියන එකත් හැමෝටම equal නැති කතාවක් මම එකපාරක් අහලා තියෙනවා. ඒක නිසා ඒක constitution එකෙම තියෙන්න ඕනේ equal වෙන්න ඕනේ කියලා. අන්තා පොඩ්ඩක් වෙලා ඉඳලා මේ poll එක ඉවර කරන්නම්. තාම 6 දෙනෙක් තමයි answer කරලා තියෙන්නේ මේ. තව කට්ටියට පුළුවන් නම් answer කරා නම් හොඳයි පුළුවන් තරම්. question 3 and 4. ඔව් පොඩ ඩුප්ලිකේට් වෙලා තියෙන කමක් නෑ අපි මේක අයිඩියා එකක් ගන්න විතරයි මේක දැන්ට කියන්නේ. අනිත් මේක අර abolish the executive presidency කියන එක one of the 10 ඒක වෙන it's a major thing. ඔව් ඒක මේජර් තින් තමයි. ඉතින් ඒ වුණාට අපි දැන් මං කියන ටාගට් එක පෙන්නන්නම් මම. What about the cost for that? Is it ඒක පෙන්නන්නම්කෝ. ඊට පස්සේ දැන් මේක ඉවරකට පෙන්නන්න. I can't see the question. ඒක ඒ කියන්නේ ඔයගලන්ගේ හරි zoom එකේ තියෙන ප්‍රොබ්ලම් එකක් වෙන්න ඕනේ. ප්‍රශ්නයක්. හැමෝටම ඇවිල්ලා නැත්නම් ඒක පොඩ්ඩක් අමාරුයි. මට මෙතනින් හදන්න අමාරුයි ඒක. ඒක මුල ටික පේනවා නම් අර පල්ලෙහාට ඇදගෙන ගියාම ඔක්කොම පේනවා. ඔව් බලන්න ඒක questions 10ම තියෙනවා. ආවේ නැහැ. quiz කියලා තියෙනවා මිසක් nothing. හරි. ඒ කියන්නේ something wrong with මගේ system system එකේ. මම මේක නිකන් සමහර අදහසක් ගන්න තමයි බැලුවේ. මම දැන් මේක end කරන්නම්. end කරාම ඔයගලන්ට results ඔක්කොම පේන්න ඕන. කොච්චර දෙනෙක් yes කියලා තියෙනවද කියලා. බලන්නකෝ. හරි 183ක් yes. ඒක තමයි. ඒ කියන්නේ දැන් මෙහෙමයි 80ක් නෙමෙයි 60කට වැඩි නම් මේක ඕනම දෙයක් මේ referendum එකක agreed constitution එකට යන්න ඕනේ කියන එක. 60ක් නෙමෙයි 50ට වැඩි නම්. ඒ කියන්නේ 80ක් තියනවා කියන්නේ හොඳටම හොඳයි කියන එක. ඒ කියන්නේ ප්‍රශ්න ඒ කියන්නේ තේරෙනවා කියන එකත් එක්ක එහෙම තමයි තියෙන්නේ. ඉතින් මේකේ අඩු එකක්වත් නැහැ. දැන්ට සහභාගී වෙලා ඉන්න කට්ටිය ගොඩක් කැමැත්තක් දක්වලා තියෙන එක තමයි මේකෙන් පේන්නේ. ඉතින් ඒක හොඳයි අපිට. එතකොට දැන් අපි මම මේක full presentation එක කරන්නම් මම නෙමෙයි ඒක මම ඒක කරන්න තව පොඩ්ඩකින් මේ අවස්ථාව දෙන්නම් ඒකට. එතකොට තව පොඩ්ඩක් මට මේක කියන්න. එතකොට මේ ප්‍රශ්නාවලිය අපි දැම්මේ. එතකොට අපේ ටාගට් එක මොකක්ද? එතකොට මේක අපි ලින්ක් එකක් දෙනවා online petition එක. ඒක අපි ඩිසයින් කරපු එකක් එහෙම නැතුව වෙන කාගවත් නැතුව කරපු එකක් නෙමෙයි. ඒකෙන් ඒ signatures එකතු වෙනවා. ඒ signatures වලට අපිට 1 million signatures තමයි අවශ්‍යයි. එතකොට මේක valid වෙන්න අපි ඉල්ලලා තියෙනවා email address එකයි telephone number එක හරි email address එකයි නමයි national ID card number එකයි. හැබැයි අපි ඔක print කරනකොට ඒ කියන්නේ මේක ගිහිල්ලා දෙන්න ඕනේ petition එකේ 1 million signatures සම්බන්ධ presidentයි prime ministerටයි supreme court එකටයි election commission එකටයි. ඒ print කරන එකේ නම විතරයි print වෙන්නේ. මේ මොකද අපි national ID card එක ඒවයි print කරන එකේ දාන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි මේකේ validity එක supreme court එකෙන් ඉල්ලුවොත් national ID card number එකත් එක්ක supreme court එකට print කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ අපි security තියාගන්නත් අවශ්‍ය නිසා. මොකද open කරන්න බැරි නිසා. ඒක එකක්. එතකොට දැන් මේක අපි fail වුණා කියමු. දැන් සාමාන්‍යයෙන් ඕනම රටක 10%ක signatures තියෙනවා නම් ඒක valid කියලා පිළි අරගෙන ඒකට උත්තරයක් සපයනවා. දැන් අපේ රටේ ඒක උනේ නැති වුණොත් වැරදිලාවත් අපි ඊළඟ ස්ටෙප් එක තමයි 6.924 million. ඒ කියන්නේ ප්‍රෙසිඩන්ට් තියෙන ඡන්ද ප්‍රමාණයට වැඩි ප්‍රමාණයක signature එකක්. එතකොට above that of the president. එතකොට then it becomes a people's right. එතකොට ඇත්තට ඒක ignore කරන්න බෑ එතකොට. So we will go to the Supreme Court for the second time. ඉතින් ඒක තමයි අපේ plan එක. අපි කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝගෙම සහයෝගය ලැබෙන විදියට තමයි ඒක කරන්න පුළුවන්. ඉතින් අපි මේකේ presentation එකකට බලමු. මේක එතකොට මේ referendum එක does not need dollars. මේකට dollars අවශ්‍ය නැහැනේ. election commission එකක් තියෙනවා, registration එකක් තියෙනවා, එක ballot paper එකයි ඕනේ. question 10යි තියෙන්නේ. ඉතින් ඒක එච්චර ලොකු expensive වැඩක් නෙවෙයි. දැන් තියෙන සත්‍ය හැටියට.
එතකොට ඒක ඩිස්කෂන් එක අපි මේ ප්‍රසන්ටේෂන් එක අහලා ඊට පස්සේ අපි ඩිස්කෂන් එකක් කරමු. හරි මම මෙතනින් මේක ෂෙයා කරන එක නවත්තන්නම්. ඊට පස්සේ මේ අපි ප්‍රසන්ටේෂන් එක දැන් බලමු තා පොඩ්ඩකින් පෙන්නයි. මේකේ ඊළඟ මම ප්‍රසන්ටේෂන් එක ප්‍රසන්ට් කරන්න කෙනාට මේක කෝහොස් කරන්න ඕන නිසා හරි. දැන් මේක ප්‍රසන්ටේෂන් එක බලන්න පුළුවන්. මේක ගොඩක් අය සහභාගී වෙලා කරපු දෙයක්. මම කාගේවත් නම් කිව්වේ නැහැ. මොකද මේ වීඩියෝ එක හැමතැනම ඒකින්ද මේක කලෙක්ටිව් එෆර්ට් එකක් තමයි. ඉතින් ඒක නිසා මේ ගොඩක් කතා කරලා ඩිස්කස් කරපු ප්‍රශ්න 10ක් තමයි තියෙන්නේ. Thank you, Dr. Chula. Mang make araganna meet passe. Just share the screen. Sorry. මගේ ස්ක්‍රීන් එක පේනවද කට්ටියට? හරි. දැන් පේනවා. පේනවා. හරි. එහෙනම් මේකට යන්න ඉස්සෙල්ලා මම පොඩ්ඩක් කියන්න ඕන මේ චූලාගේ ඉන්ට්‍රොඩක්ෂන් එක ගැනම. අපි මොකද්ද කරන්න යන්නේ? අපි කරන්න යන්නේ petition එකක්. ඒ කියන්නේ පෙත්සමක්. මොකද්ද පෙත්සමෙන් ඉල්ලන්නේ? අපි ඩිමාන්ඩ් එකක් කරනවා. ජනමත විවරණයක් referendum එකක් මාස 3ක් ඇතුළත පැවැත්විය යුතුය කියලා ලංකාවේ ආණ්ඩුවෙන්. එතකොට මේ පෙත්සම එල්ල කරලා තියෙන්නේ මේ යොමු කරන්නේ ජනාධිපතිතුමාටත් අගමැතිතුමාටත් අග්‍ර ආණ්ඩුකාරතුමාටත් එතකොට මේ ඉලෙක්ෂන් කමිෂන් හතර දෙනාට තමයි මේක ඇඩ්‍රස් කරන්න යන්නේ. ඇයි මේ පෙටිෂන් එක කරන්නේ? මේකේ why හේතුව මොකද්ද? අපි මේ දැන් කාලෙක ඉඳලා දැක්කා වගේ මේ පහුගිය දවස් 50 දැක්කා වගේ මේ තරම් රටේ ප්‍රශ්න තියෙන කොටත් මේ තරම් සෙනග දඩිවස ඉල්ලන කොටත් මේ ප්‍රශ්න වලට විසඳුමක් දෙන්න කියලා මේ ඒවට විසඳුමක් දෙන්න රටේ පාලකයින්ට එක්කෝ කුසලතාවයක් නැත්නම් උවමනාවක් නැහැ කියන එකක් ඇහෙන්නේ නැහැ වගේ ඒගොල්ලෝ ජීවත් වෙන්නේ. ඒගොල්ලෝ වැඩි හරියක් කාලේ ගත කරන්නේ ඒගොල්ලන්ගේම අවස්ථාව බලා ගන්න මිසක් මේ සෙනග ගැන සැලකීමක් නැති විදිහට. ඒකින් පෙන්눔 කරන්නේ මේගොල්ලන්ට අපේ ව්‍යවස්ථාවෙන් ක්‍රමයෙන් මේ ඡන්ද වලින් තේරලා පත් කරලා අරින සෙනග මේ රට පාලනය කරන්න කුසලතාවයක් නැති අය නැත්තම් බැරදි සෙනග ඉන්නේ. නමුත් ඒ තත්ත්වයෙන් විසඳුමක් කරගන්න ඒක නවත්තන්න මේක වෙනස් කරන්න කියලා කිව්වට අහුම්කම් දෙන්නේ නැතිකමකුත් තියෙනවා. බැරිකමකුත් තියෙනවා. උමනාවකුත් නැතිකමකුත් තියෙනවා. ඒගොල්ලෝ නිකන් නීතියේ ඉහළින් එන්න කට්ටිය වගේ ජීවත් වෙන්නේ. ඒ නිසා එසනක මේ තරම්ම කලකිරලා කිපිලා වේදනාවෙන් ඉන්නේ. ඒකට හේතුවක් වෙලා තියෙන්නේ මගේ මතය හැටියට පහුගිය අවුරුදු 70 තිස්සේම අපේ මේ පාලන තන්ත්‍රය constitution එක සෙනග තෝරලා ආණ්ඩුවට බාර දෙන. එතකොට මේ අරණ ක්‍රමේ ලොකු හිල් තියෙනවා, ලොකු paludu තියෙනවා, අඩුපාඩුකම් තියෙනවා. ඒ නිසා ඒ වැරදි මිනිස්සුන් පාර්ලිමේන්තුවේ යවෙන්නේ. ගියාට පස්සේ ඒගොල්ලෝ ප්‍රමාණ විදිහට ව්‍යවස්ථාව එක්ක අලුතෙන් ලියනවා නැත්නම් අලුත් වැඩියා කරගන්නවා පුළුවන් තරම් වැඩිපුර බලය අතර ගන්න මිසක් මේ මහජන යහපතට නෙමෙයි ඒගොල්ලන්ගේ යහපතට වැඩ කරන ක්‍රමයක් තියෙනවා. ඒ නිසා මේක ලොකුම දුර්සය තියෙන්නේ මේ සිස්ටම් එකේ ව්‍යවස්ථාවේ ලොකු දුර්වලකමක් තියෙනවා. ඉතින් මේ ඉල්ලීම මේ පෙත්සම කියන්නේ මේ දක්වා මේ ව්‍යවස්ථා හදාගෙන තියෙන දේශපාලනඥයෝ ඒගොල්ලන්ට ඕන විදිහට සාමාන්‍ය පාලිතයින් ගැන කිසිම අහුම්කම් දෙන්නේ නැහැ. ඒගොල්ලන් ගැන අහලා බලන්නේ මේ හිතුවක්කාර විදිහට ජීවත් වෙන නිසා මේකට විසඳුම වෙන්න ඕන. හරිනම් මේ ව්‍යවස්ථාව සම්පූර්ණයෙන් fit for purpose by people for people විදිහට වෙන්න ඕන. ඒ නිසා we need to have a say. රටේ ජනතාවට අත්‍යවශ්‍යයක් තියෙනවා. අපිට අවශ්‍ය විදිහට අපිට ගැළපෙන විදිහකට දියුණු රටවල් ශක්තිමත් රටවල් ප්‍රජාතන්ත්‍රවාදී රටවල් තියෙන විදිහට ශක්තිමත් ව්‍යවස්ථාවක් හදාගන්න. අන්න උදාහරණයක් වශයෙන් බලපුවම ඇමරිකාව. දැන් ඩොනල්ඩ් ට්‍රම්ප් වගේ නායකයෙක් ඇවිල්ලා පුදු විදිහට බෙදන්න නැති ප්‍රශ්න ඇති කරන්න ගියා. නමුත් රටේ තියෙන ශක්තිය නිසා, තන්ත්‍රයේ තියෙන ශක්තිය නිසා, ව්‍යවස්ථාවේ තියෙන ශක්තිය නිසා ඒ මිනිහ අන්තිමට තල්ලු කරලා එළියට ඇරියත් රටට ගොඩ ගන්න පුළුවන්. රට විනාශ වෙලා නැහැ, වැටෙන්නේ නැහැ. අපිට එන්නේ අපේ තන්ත්‍රයේ ලොකු දෝෂයක් තියෙනවා. දැන් මේ එල්ලීම තියෙන්නේ ඒ නිසා
අපිට chance එකක් දෙන්න අපිට ඕන විදිහට ගැලපෙන විදිහට constitution එකක් කියලා හදාගන්න ඒක නියම විදිහට ගොඩනගා ගන්න ඔයගොල්ලන්ට පැලස්තරාල වල මේක විසඳලා කියලා වෙලා බලෙilla ඉන්න දෙන්න එපා කියන එකයි මේකෙන් කරන තරයේ එල්ලීම. එතකොට දැන් මොකක්ද අපි කරන්න යන්නේ? දැන් ජේ.ආර්. ජයවර්ධන 1978 ව්‍යවස්ථාවක් හැදුවා කියනවා. ඊට පස්සේ සරන්සරේ අපි එක දේවල් අලුත් කරලා තියෙනවා. බැරි වෙලාවත් ඒ කාලේ මේ වගේ petition එකක් පෙත්සමක් හදන්න ගියා නම් එහෙම මීට වඩා බොහෝම කල් යනවා. හැමෝටම කොළ අච්චු ගහන්න ඕන බාස තුනෙන්ම. එතකොට ලොරි වලින් රට වටේ බෙදන්න වෙනවා. මේ ඉලෙක්ෂන් හෝල් තියාගෙන සෙනඟ පඩි දීලා කරන්න වෙනවා කතර ගස්සන්නේ. එකතු කරන්න ගනින්න වෙනවා. සුමාන මාස් ගණන් යන්න වෙනවා. සමහරලාට දුප්පත් පැති වලට ඈත ගම් වලට රටින් පිටායට ඡන්දයක් හම්බෙන්නේ නැතුව යනවා. නමුත් thanks to the modern technology වර්තමානයේ තාක්ෂණයට ස්තුතිවන්ත වෙන්න අපිට මේ වගේ දෙයක් කරන්න පුළුවන්. අර චූලා කිව්වා වගේ කිසි වේදමක් නැතුව ඔන්ලයින් කරන්න පුළුවන්. ඉක්මනින් කරන්න පුළුවන්. එතකොට මේ දැන් මේක මේ දක්වා අපිට කාලය ගත කළා මිසක් සත්‍යයක්වත් වියදම් වෙන්න වෙලා නැහැ. දැන් මොහොතකින් ඕගොල්ලෝ බලන්න යන මේ පෙත්සම ගැන. ඒක මම පොඩ්ඩකින් ඩෙමොන්ස්ට්‍රේට් කරන්න යන්නේ. ඒකේ අංශ පෙන්නලා ඔයගොල්ලන්ගේ මත විමසලා අඩුපාඩු තියෙනවා හදලා ලයිව් යන්නයි බලන් ඉන්නේ. එතකොට මේක අපිට භාෂා තුනෙම දෙන්න පුළුවන් කමක් තියෙනවා. ඉංග්‍රීසි සිංහල දෙමළ තුන් පැහැදිලිවම බලාගෙන ඔයගොල්ලන්ට හොඳ අවබෝධයක් ඇතුව එකඟ වෙනවා නම් yes කියන්න, එකඟ නැත්නම් no කියන්න පුළුවන් කෙනෙක් බල කරන්නේ නැහැ. ඒ වගේම අර දැන් අර ඩෙමොන්ස්ට්‍රේෂන් එකේ පෙන්වුවා වගේ දවස් ගානෙම මොහොතින් මොහොත උනත් අපිට මේකෙන් මේ මොනිටර් කරලා බලන්න පුළුවන් කොහොමද අපි බලාපොරොත්තු වෙන අත්සන්ගාන එනවද කොයි විදිහටද ඔක්කොම බලන්න පුළුවන් ඔන්ලයින් රියල් ටයිම්. දැන් ඉතින් ඒ හැමෝටම ලෝකේ හැමෝටම තේරෙනවා අපි දැන් ඔන්ලයින් Zoom එතකොට WhatsApp පාවිච්චි කරලා ඉන්ටර්නෙට් බලන නිසා තේරෙනවා ඉස්සර ජනතාවට වගේ නෙමෙයි. නිසා අපිට මේකේ ලොකු වටිනාකමක් තියෙනවා. ඒ වගේම රටේ ඇතුළත ඉන්නවා වගේ රටේ පිට යන්නත් මේක බලාගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මගේ මේ brief introduction එක මේකයි. ඊට පස්සේ මේ දක්වා අපි හදලා තියෙන මේ form එක ඔයගොල්ලන්ට පෙන්නලා හිමින් යන්නම් මත ටිකක් ගන්න. එතකොට මම හිතනවා මේක රෙකෝඩ් කරනවා කියලා කමෙන්ට්ස් තියෙනවා නම් ඒක බලලා ඉවරලා අපිට අඩුපාඩු ටිකක් හදන්න වෙන නම් හදමු. හදිස්සියෙම දෙයක් මාරු කරන්න ඕන නම් මම මේ වෙලේ ලියාගෙන ඉවරලා මේ සෙෂන් එකෙන් පස්සේ අප්ඩේට් කරන්නම්. එහෙනම් අපි form එක දිහා බලමු. ඊට පස්සේ අපිට ඒ ගැන තව ටිකක් කතා කරන්න පුළුවන්. හරි. මේ ස්ක්‍රීන් එකේ දැන් මුලින්ම තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති බැනර් එකක් දාලා තියෙනවා අරගලේ කියලා ඩ්‍රෝවිං එකක්. ඕක මේ දැන් මම ඔයගොල්ලෝ එක පෙන්වන්නේ මම මේකට කියන්නේ සෑන්ඩ් පිට් කියලා. මේ ඩෙමොන්ස්ට්‍රේෂන් මොඩල් එක විතරයි. මේ ලයිව් එක නෙමෙයි රියල් එක නෙමෙයි. රියල් එකේ උඩ තියෙනවා මේ වෙන පින්තූරයක් පාට පින්තූරයක් තියෙනවා. ඒ නිසා උමනායෙන්ම මේ දෙකක් හදලා තියෙනවා. මේකෙන් ටෙස්ට් කරලා බලලා ඊට පස්සේ සැටිස්ෆයිඩ් වුණාම තමයි ලයිව් එකට දාලා තියෙන්නේ. ඒක තව මොහොතකින් පෙන්වන්නම්. මුලින්ම මේ මාතෘකාව තියෙන petition demanding a referendum. ජනමත විචාරණයක් ඉල්ලන පෙත්සමක්. දෙවලුත් ඒ විදිහට ලියලා තියෙනවා. එතකොට මට අපිට සහාය දුන්න දෙන්නෙක් ඉන්නවා මේ දෙමළ භාෂා දන්න අය. මට නම් කියවන්න බෑ. ඒ නිසා විශේෂයෙන්ම මේකේ ස්පෙලිං මිස්ටේක් එක භාෂාවකින් හරි නැත්නම් ග්‍රැමර් මිස්ටේක් එකක් තියෙනවා හරි අපිට ඒක හදාගන්න උදව් කරන්න මේක සමෝම බලනකොට අපිට සියරම් හරියටම කරගන්න ඕන අඩුපාඩුවක් නැතුව. Petition addressed to the President, the Prime Minister, the Chief Justice of the country and the Election Commissioner of the Democratic Socialist Republic of Sri Lanka. තොර සිංහලනුත් ඒ විදිහටම තියෙනවා. දෙමළනුත් ඒ විදිහටම තියෙනවා කියලා මම හිතනවා. එතකොට ඊට පස්සේ we the undersigned පහළ අසං කරන අපි demand the installation of Sri Lankan values approved by Sri Lankans in our constitution. ඒ කියන්නේ ඔයගොල්ලෝ කියන එක නෙමෙයි අපි රට ජාතිකයෝ ඉල්ලන ශ්‍රී ලංකා අගැයීම් ශ්‍රී ලංකා වටිනාකම් අපිට ඉම්පෝර්ටන්ට් අපිට වටින දේ මොනවද කියලා අපේ ව්‍යවස්ථාවේ මේ ඉන්ස්ටිටියුට් කරන්න ඕන ඉන්ස්ටෝල් කරන්න ඕන. ඒක තමයි අපි මේ කරුණු 10න් කතා කරන්න යන්නේ. ඒක ඉතාම අවශ්‍යයි රටේ රිකවරි එකට යත් ගොඩනැගීමට. We the undersigned demand this referendum to be held within 3 months. මාස 3ක් ඇතුළත කළ යුතුයි කියලා ඉල්ලා සිටිනවා. ඊළඟට මේක දිගට තියෙන නිසා ලොකුවට ෆෝම් එකක් අහම් බලන්න අමාරු නිසා මේක කැලිය වලට කඩලා තියෙනවා. ඊළඟට අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. එතකොට මෙතන sorry හරි ඊළඟට මේ petition එක who can sign පුඩි හැඳින්වීම බාස්තුනෙම්ම මේක any Sri Lankan living anywhere in the world can sign it ඕන එකට අත්සන් කරන්න පුළුවන් වයස අවුරුදු 18 හෝ ඊට වැඩි අයට. එතකොට අර කිව්වා වගේ මේක මේ to be valid to be acceptable by court මේ උසාවියකට බලලා ගැනීම පිළිගැනීම සඳහා මේක validate කරන්න ඕන නිසා
ඔයගොල්ලන්ගේ ID card number වුමනා කරනවා along with the phone number or an email address or both. එතකොට අනිත් එක මේක මේ vote rigging අරම යන්න වෙන්න you must only vote once එකපාරක් පමණයි ඡන්ද දාන්න ඊට වඩා කරන්න එපා කියලා අපි කියන්නේ. එතකොට මෙතන මම දැක්ක මෙතන දෙමළ ටෙක්ස්ට් මිසින් තියෙන එක හදලා දාගන්න ඕන අඩුපාඩුවක්. එතකොට what does it contain? මේකේ ඊළඟට කියනවා මේක තියෙන අඩංගු වෙන්නේ මේ ප්‍රශ්න 10ක් fundamental values මූලික වටිනාකම් values තියෙන need people's approval going through a ballot. Make a ballot taking සම්මත කළ යුතු අපේ තියෙන අගයන් 10ක් වුණා. එතකොට ඊළඟට මේ කරනකොට මේ අවස්ථාවේදී මේ බලන කෙනෙකුට කැමති භාෂාව තෝරගන්න පුළුවන්. ඒගොල්ලන්ට එක්ක ඉංග්‍රීසියෙන් මේ හැම එකක්ම භාෂා තුනෙම ලියලා තියෙනවා. නමුත් ඉන්ට්‍රොඩක්ෂන් එකක් තියෙනවා පැරග්‍රාෆ් එක. ඒක දිග වැඩි නිසා එක්ක ඉංග්‍රීසියෙන් නැත්නම් සිංහලෙන් නැත්නම් දෙබලෙන් කියවන්න පුළුවන්. අපි කියමු මෙතනදී අපි තීරණය කරනවා සිංහලෙන් කියවන්න කියලා. තීරණය කරලා ක්ලික් කරනවා. එතකොට ඒක යනවා සිංහල පූර්විකාවට. අපේ රටේ ව්‍යවස්ථාවේ ලාංකික වටිනාකම් ස්ථාපනය කරන්න මේ කට්ටියට ඇඩ්‍රස් කරලා තියෙනවා. අපි මේ තරම් මහන්සිලා වැඩ කළත් මේ උගත් මහන්සි වී දුක් විඳ තැනක හිටියා වුණත් ලංකාව අබාධයටම යනවා. මේක හේතු වෙලා තියෙන අපි කියපු කතන්දරයි. ඒ නිසා මේ අපිට උවමනා කරනවා මේ තන්ත්‍රය කඩාගන්න අපේ සිස්ටම් එක වෙනස් කරගන්න අපේ ව්‍යවස්ථාව සම්පූර්ණයෙන්ම අපිට උවමන විදිහට හරවලා ඉවරලා ඒක අනුව ඡන්ද පවත්වලා පාලකින් අනාගතේ බලය ඒගොල්ලන්ට බාර දෙන්න කියලා පැහැදීමක් තියෙනවා. දැන් බැරි වෙලාවත් මම පොඩ්ඩක් ආපහු යමු. මෙතනදී මේ බලන එක නා කිව්වොත් නෑ මට මේක දෙමළෙන් කියවන්න ඕන කියලා ක්ලික් කරලා තමිල් තෝරගෙන ඉවරලා next කිව්වහම ඒ පැරග්‍රාෆ් එක මේගොල්ලන්ට දෙමළෙන් කියවන්න පුළුවන්. හරි. ඒ විදිහට ඉංග්‍රීසි තියෙනවා මම යන්න උවමනාවක් නැහැ. හරි. එහෙනම් අපි මෙතනට ගිහිල්ලා ඉවරලා අපි කියමු සිංහලෙන් තෝරගත්තා. next කිව්වා. introduction එක කියවුවා. ඊට පස්සේ ඊළඟට ගියාම හරි. මෙතනදී කියනවා මේ referendum එකේ questions ප්‍රශ්න යන මත විචාරණ ප්‍රශ්න 10ක් තියෙනවා. again මේවල තියෙන මේ අකුරු spelling අර පොඩ්ඩක් check කරලා බලන්න. 10 fundamental questions තියෙනවා. ඔයගොල්ලන්ගේ මතය විමසා ගන්න අපිට උවමනා කරනවා. පළවෙනි එක තමයි enshrine UN human rights. එක්සත් ජාතීන්ගේ මානසික අයිතිවාසිකම්. හරි. ස්ථාපිත කරන්න ඒක සම්පූර්ණ විස්තර වෙන තැනක තියෙනවා වෙබ්සයිට් වල තියෙනවා. ඊටාම සීලාචාර දියුණු සාර්ථක රටවල් හැම එකක්ම මේවා ස්ථාපිත කරලා තියෙන්නේ. ඒව නොකරන රටවල් පහළටම වැටෙනවා. ඒ නිසා ඊටාම වටින අවශ්‍යයි අපි ඒකට එකඟ වෙන කියන එක අපි කියන්නේ. මේ වෙලාවේ මම කියමු yes කියලා. හරි. එතකොට උත්තර දෙන කෙනාට සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසියෙන් කියවලා yes no කියන එකයි තියෙන්නේ. accept diversity discrimination වෙනස් බෑ. එතකොට මේ race ජාති වෙන්න පුළුවන්, gender වෙන්න පුළුවන්, ආගම වෙන්න පුළුවන්, ability disability වෙන්න පුළුවන්. discrimination කියන එක කොන්කරීම් වෙනස් විදිහට සැලකීම් නීති විරෝධී කරන්න. හරි. තුන්වෙනි එක මේ independent judiciary උසාවිය අධිකරණය පොලිසිය සම්පූර්ණයෙන් ස්වාධීන විය යුතුය. නීතිය ඉදිරියේ සියල්ලෝම සමාන විය යුතුය. සල්ලි තියෙන එක්කෙනා සල්ලි නැති එක්කෙනා සිංහල එක්කෙනා දෙමළ එක්කෙනා එහෙම නැත්නම් උගත් එක්කෙනා අනුගත් එක්කෙනා කියලා වෙනස් විදිහට සැලකීම නීති විරෝධී කළ යුතුය. නැත්නම් රටේ සාධාරණයක් නැති වෙනවා. සමහරවිට දැනටමත් ඔයගොල්ලන්ට ඇති වෙන්න examples ඇති වට. එතකොට civil administration civil පරිපාලනය සහ මැතිවරණ කොමිෂන් සම්පූර්ණයෙන් ස්වාධීන විය යුතුය. මුදලට බලයට තර්ජනයට යටත් නොවිය යුතුය කියන එකයි කියන්නේ. ඕගොල්ලෝ එකට එකඟද නැද්ද කියන එක. ඊළඟට all elected positions දේශපාලනයේ අතුරු ඡන්දයෙන් තේරීපත් වෙන සියලුම තනතුරු වසර 4ක කාලයකට සීමා විය යුතුය. එතකොට ස්වාධීන රාජ්‍ය සේවා කමිෂන් සභාවේ නීතිවලට යටත් විය යුතුය. ඇතිච්ච කෙනා නීති දාගෙන යලා මාරු කර ඒගොල්ලන්ට ඕන විදිහට හදා ගන්න බෑ. නීති රීති මාලාවක් තියෙනනම් ඒකට ලොකු පොඩි වෙනසක් නැතුව හැමෝම නීතියට යටත් විය යුතුය කියන එකයි කියන්නේ. ඔයගොල්ලෝ ඒකට එකගද නැද්ද කියන එක. හයවෙනි කරුණ government must bear responsibility. රජය අනිත් අයට මේ charities වලට NGO වලට බාර දීලා අතහොද ගන්න බෑ මේවා. හරි. මේ රටේ ජනතාව වෙනුවෙන් ඊට අමතරව
විශේෂම අවස්ථා තියෙන මේ ගැබණි මව්වරු වෙන්න පුළුවන්, ජ්‍යෙෂ්ඨ පුරවැසියෝ වෙන්න පුළුවන්, දරුවෝ ලදරුවෝ ආබාධිත අය, ඒ වගේම රැකියා නැති ඉන්න අයට, ඒ අයට කියන සීමිත කියන්නේ ඒගොල්ලන්ට පුහුණුව දීලා අධ්‍යාපනය දීලා රස්සාවක් හොයාගන්න අත දෙනකොට කම් එකකින් දලිය යුතුය. ඊට පස්සේ ඒගොල්ලෝ රස්සා සමහර සීමිත පිරිසක් ඉන්නවා එහෙම කරලා රස්සා නොගෙන පින්පඩි වලින් ජීවත් වෙන අය බටහිර රටවලත් ඉන්නවා. අන්න ඒ වගේ අයට මේ රස්සාවට යන්න මේ උනන්දු කරන වෙනයි. නමුත් සමස්ත වශයෙන් ගත්තාම මේ වගේ මේ vulnerable අයට මේ ඒගොල්ලන්ගේ අභිවෘද්ධිය සඳහා විශේෂ මේ රක්ෂාවක් කරලා විශ්‍රාමගේ වාසය කෙනෙකුට වගේ අයකට අභිවෘද්ධිය සඳහා වගකීම රජයේ සතිය යුතුයි. අනිත් අයට බාර දීලා අත හොදගෙන ඒගොල්ලන් රජයේ තියෙන සල්ලි රජයේ අය පාවිච්චි කරන්න බෑ කියන එකයි කියන්නේ. මේක හුඟක් වැදගත් දෙයක්. මේක කරගත්තොත් ලංකාවේ පුදුම විදිහට ගොඩ එන්න පුළුවන්. zero tolerance for bribery and corruption. අල්ලසා දූෂණය සම්පූර්ණයෙන්ම නීති විරෝධී විය යුතුය. අපි සමදාම් සිංගප්පූරුව ගැන කියනවා ගිහිල්ලා බලන්න ඕනේ රටේ. ඔක අකුරටම පිළිපදින නිසා අපිට වඩා බොහොම ඉහළට ගිහින් තියෙන්නේ වෙනම කිසි දෙයක් නෙමේ. ආසියාවේම අපේ නේබ කෙනෙක් වුණත් අල්ලසා දූෂණය නීති විරෝධී කරලා අකුරන පිළිපදින නිසා. ඒක අත්‍යම අවශ්‍යයි, නැත්නම් ලංකාවට අනාගතයක් නැහැ. අටවෙනි කරුණ, ශ්‍රී ලංකා should be a non-aligned secular liberal democracy. එතකොට ඉස්සර සිනමාව අගමැතිනි වෙලා ඉන්න කාලේ නොබැදි ජාතින්ගේ සමුළුව ලංකාවේ තිබුණා. non-aligned කියන්නේ අපි වමට බරත් නැහැ දකුණට බරත් නැහැ. we කියන්නේ capitalist කියලා බටහිරටම අදින්නෙත් නැහැ, කස් අදින්නෙත් නැහැ. මේ කමියුනිස්ට් කියලා වෙලා චීන රුසියාවට අදින්නේ නැහැ. අපිට ඔළුව පාවිච්චි කරලා මධ්‍යස්ථ ප්‍රතිපත්ති වලින් හැමෝ එකම එක දිහා මේ ගනුදෙනු කරගෙන යටත් නොවේ ජීවත් වෙන්න හැකියාව තියන්න විය යුතුයි. මේ පැති වලට බර වෙන්න එපා කියන එක. අනිත් එක කියන්නේ secular කියන්නේ අනාගාමික. ඕකේ උදාහරණය තමයි මේ ඕකේ opposite වචනේ තමයි theocracy මේ ආගමින් දුවන රටවල්. උදාහරණයක් තමයි ඉරානය. අනිත් එක තමයි ඇෆ්ගනිස්තානය. තව දැන් ඇෆ්ගනිස්තානය ගත්තාම ඒකේ මිනිස්ට්‍රි එකක් තියෙනවා, Ministry for Virtue, Promotion of Virtue and Eradication of Vice කියලා. ඒගොල්ලෝ වෙන රස්සාවක් නැහැ. මේල්ල පොලිසියක් ඉන්නවා. ඒගොල්ලෝ පිරිමින්ගේ රැවුල මැල්ල ටේප් එකෙන් මැල්ල බලනවා අඟල් තුනට අඩුද වැඩිද කියලා. රැවුල කට්ටු ගාව රස්සාවෙන් පහ කරලා අරිනවා. ගෑනුන්ට මූණ වහන්න කියනවා. එතකොට ගෑනු ළමයින්ට ලොකු වුණාම ඉස්කෝලේ යන්න දෙන්නේ නැහැ. ඒගොල්ලෝ හිතනවා මේක තමයි දේව ආගම මේ කියලා. ඊට වඩා වැදගත් දේවල් මිනිස්සුන් දුවමනා දේවල් කරන්න තියෙනවා. නමුත් ඒගොල්ලෝ කාල නාස්ති කරනවා, ජනතාවගේ ශ්‍රමය වස්තු නාස්ති කරනවා, පිස්සු වැඩ කර. ඒවට ඉඩ දෙන්න එපා. ඕන කෙනෙකුට ඒගොල්ලන්ට අවශ්‍ය ආගම අදා ගන්න නිදහස් සම්පූර්ණයෙන් දෙන්න, ගරු කරන්න. ඒ නිසා ඔය පදේ ගහන්න එපා. ලංකාවත් පස්සේ දොරන් පැත්තට යොමු වෙවි ඉන්ටොලරන්ට් අනිත් නේබර්සන් සමාජයකට පත් වෙගෙන යනවා. ඒක කඩා ගන්න අපි ව්‍යවස්ථාවෙම කියන්න ඕන අපි අනාගාමික secular දියුණු රටවල් විත්තට එන්න ඕන. අපි secular වෙන්න ඕන. liberal කියන්නේ අපි tolerant. අපි ඉතරම කිපිලා අනිත් ආට හිලා දකින්න ඒගොල්ලන්ගේ මේ දඬුවම් කරන්න හිරහැර කරන්න යන්නේ නැහැ liberal. ඕන කෙනෙකුට නිදහසේ ඒගොල්ලෝ කරන දේ නීති විරෝධී නැති දේවල් කරනකම් මේ හැසිරෙන්න නිදහස් දෙන්න ඕන. මේ අපි කියන්නේ මේ මනුස්ස මානව නිදහස් තියෙන්න ඕන කියන එකයි. ඒ අපේ ව්‍යවස්ථාවෙම ඒක එන්ශ්‍රයින් වෙන්න ඕන. තියෙන්න ඕන. ඒව කඩන අයට දඬුවම් කළ යුතුයි. නැත්නම් තමයි මේ intolerant society එකක් හැදෙන්නේ. ඊළඟට abolish executive presidency විධායක ජනපද ධූරය අහෝසි කළ යුතුය. මොකද අපේ වගේ කල්චර් එකක ඒ කියන්නේ ලෝකෙ කොයි වුණත් එක්කෙනෙකුට අසීමිත බලයක් දෙන එක විශේෂයෙන් මිනිස්සුන්ට මේගොල්ලෝ දෙවිවරු නෙමෙයි. ප්‍රමාණිකම බලය දෙන එක ලොකු වරදක්, ලොකු හානියක්. අපි කියන්න ඕනේ අපේ ඇස් දෙකට ඒක පේනවා. මනුස්සකම, මනුස්ස දුර්වලකම, විශේෂයෙන්ම දුර්වල මිනිස්සුන්ගේ තත්ත්වයටපත් වෙන හානිය විශේෂයි. දැන් පුටින් කියලා මිනිහෙක් ලෝකෙ ලොකු විනාශයක් කරන 10,000 ගණන් දෙනෙක් මරනවා. ඒක අධිපති කෙනෙක්. ඒ පස්සේ තත්ත්වයටපත් වෙන්න හොඳටම ඉඩ තියෙනවා. මේ ලංකාවට අවශ්‍යම නැහැ ඩෙමොක්‍රසි එක හොඳට කරගන්න පුළුවන්. අන්තිම කරුණ තමයි establish a common Sri Lankan identity. දැන් උදාහරණයක් වශයෙන් ගත්තාම ඉන්දියාව, ලංකාව වගේ 40 ගුණයක් ලොකුයි වර්ග ප්‍රමාණයෙන්. ජනගහනය 1.2 billion people ඉන්න ලොකු රටක්. නමුත්
රට අස්සේ මං ජීවත් වෙලා තියෙන නිසා කියන්නේ මම තමිල්ය මම මලයාලිය මම ගුජරාටිය කියන්නේ නැහැ. I am an Indian identity. හරි අපි ඒ නිසා මේ මම මුස්ලිම් මම සිංහලය මම දෙමළය කියලා මේ පුංචි රටක මේ මොඩ් බෙදා ගන්න කිසිම අවස්ථාවක් නැහැ. ඒක ගෙදර තියාගන්න. Establish I am a Sri Lankan. I am proud to be a Sri Lankan කියන identity පාවිච්චි කරලා හැමෝටම සාධාරණ එක විදිහට සැලකිය යුතුයි. Every citizen should have equal rights. අපි ඕවා කරගත්තොත් අපි එකතු වෙලා අදිනවා එකතු වෙලා ශ්‍රමය එකතු කරගන්නවා නිකන් අපේ අනවශ්‍ය ශ්‍රමය එක එක කොටා ගන්න ගිනි තියා ගන්න මරා ගන්න නාස්ති කළ වේස්ට් කරන්න නැහැ පුංචි රටකට ඒක කරන්න බැරි දෙයක්. ඔන්න ඔය කරුණු 10 ඔක සම්පූර්ණ විස්තර තියෙනවා මේක සාරාංශ විතරයි. අපේ ව්‍යවස්ථාවට අතුල් කරලා ඉවරලා හරි නායකයන් තෝරගෙන හැකියාව තියෙන අයට මේ බාර දීලා වෙලා මේක මොනිටර් කරුවොත් එහෙම ලංකාවට ඔලුව උස්සන්න විශාල ලොකු හැකියාවක් තියෙනවා. එතකොට ඊළඟට ඉන්න පෙන්නන්න දැන් මේ ෆෝම් එක වැඩ කරන හැටි මේක තමයි ලයිව් ෆෝම් එක මම කියපු එකේ වුඩින් මේ බැනර් එකෙන් පේනවා referendum එතකොට ඔහොම කරගෙන ගියාම මේක ක්ලික් කළා කැමති භාෂාව තෝරගත්තා ඒක කියෙව්වා ඊට පස්සේ ගිහිල්ලා ඉවරලා මේකද කැමති විදිහට එක එක විදිහට මම ඔය ඇත්තටම ඡන්ද දාන්න නැහැ මොකද මේක බ්ලැන්ක් තියෙන එක පටන් ගන්න තියෙන එක කරලා ඉවරලා ඔක්කොම තෝරගන්න මේක තෝරගන්න නැතුව මම ක්ලික් කරුවොත් එහෙම ඒක යන්න දෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියනවා මේකට උත්තර දෙන්න ඊළඟ එකට යන්න ආහාර මෙහෙ කියලා. හරි. ඒකයි ක්‍රමය. දැන් ඊළඟට මට ඕනේ කරන්නේ මේකේ අස්ස පොඩ්ඩක් පෙන්වන්න. එහෙමනම් මේක මම පොඩ්ඩක් වහලා අනිත් එකෙන් පොඩ්ඩක් පෙන්වන්න මේකේ එන්ජින් එක පොඩ්ඩක්. ඔව් මේක අරන් එන්න. හරි මේක මේ සෑන්ඩ්පිට් එක ටෙස්ට් ෆෝම් එක මේකේ right why is it okay right when I answer this English okay English උත්තර දෙන්න යනවා කියමු එතකොට මෙතනට ගියා කියුවා මේක ටෙස්ට් එක නිසා මම වර්ධි ඕනකමින්ම කීපයක් දාන්නම් ඩයිවර්සිටි එපා කියන මේ මගේ උත්තර දිහා බලන්න එපා මම මේක ටෙස්ට් කරන්න විතරයි රෆ් ඩේටා ටිකක් දාන්නේ දැන් ඊළඟ එකට ගියා ඊහම මෙතන මම මේකට උත්තරයක් දීලා නැති නිසා ඒ කියන උත්තරයක් දෙන්න නැත්නම් ඊළඟ එකට යන්න දෙන්නේ නැහැ කියලා. හරි කියා. දැන් මම 10ටම උත්තර දුන්නා. ඊළඟට අහනවා මගේ ID card නම්බරේ කීයද කියලා. එතකොට මෙතෙන්ට දැන් මේක මුල හරියම කියන්න ඕන මේක උත්තර දෙන්න ඉස්සෙල්ලා ඔයගේ ID card එක ළඟ තියාගන්න. මොකද ඒකේ තියෙන නම්බරේ ඒ තියෙන විදිහටම නමයි මෙතෙන්ට ඉල්ලනවා කියලා. මම මෙතෙන්ට එකක් මේකප් කරලා දාන්න යන්නේ මේ උදාහරණයක් වශයෙන් විතරයි. Okay. එතකොට ඊළඟට අහනවා මේ හරි මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් contact details මොකක්ද ඔයා දෙන්න කැමති එක්කෝ email address එක දෙන්න පුළුවන් එහෙම නැත්නම් phone number එක දෙන්න පුළුවන් එහෙම නැත්නම් දෙකම මම දෙකම සපයන්න කැමතියි කියලා මම මෙතන email address එක විතරක් දෙන්නම් කියලා කිව්වොත් ක්ලික් කරපුවාම මේක ගිහිල්ලා හරි එහෙනම් ඔයාගේ email address එක දෙන්න කියලා කියනවා okay පරිලාත් මම මෙහෙම දැම්මොත් එහෙම ඒගොල්ලෝ කියනවා නෑ නෑ ඒක හරිය නෑ not valid email address එක හම්බුනාම පෙන්න කියලා හරි ඒක බාරගත්තා දැන් details ඔක්කොම දීලා ඉවරයි ඊට පස්සේ අන්තිමේට මේක ඉවර වෙන්න යද්දි කියනවා I hereby confirm මේ මාර්ගයෙන් මම මාස 3ක් ඇතුළත ජනබ සම්බත විචාරණයක් ඉල්ලා සිටින මේ පෙත්තමට මම සම්පූර්ණ සහාය දෙමි කියලා yes කියනකම් මේක සබ්මිට් කරන්න බෑ මොකද
මොකද නැත්තම් මෙච්චර දුර ආවිල්ලා වෙලා මේකට සහයෝගය දෙන්නේ නැතුව මේක බාර දීලා වැඩක් නැහැනේ. ඒ නිසා ඒක කරන්න ඕන. ඊට ඉස්සෙල්ලා මම පොඩ්ඩක් අපහු යන්නම්. ගිහිල්ලා වෙරලා මෙතනදී මෙතනදී මම කිව්වොත් එහෙම නෑ මම ඊමේල් ඇඩ්‍රස් එක නෙමෙයි දෙන්නේ මට දෙන්න තියෙන ටෙලිෆෝන් නම්බරයි කියලා එතෙන්ට යනවා. ගියාම කියනවා මේ ටෙලිෆෝන් නම්බරේ දානකොට ජාත්‍යන්තර මේ ඉන්ටර්නැෂනල් කෝඩ් එකක් දාලා දාන්න කියලා. මොකද මේක අපි රටේ ඕන රටක ඉන්න කෙනෙකුට දෙන්න පුළුවන් නිසා බැරිලාත් ඒගොල්ලෝ නිකන් නම්බර ටිකක් දැම්මොත් අපි දන්නේ නැහැ මේක ලංකාවේ ඉන්නවද ප්‍රංශයේ ඉන්නවද ජර්මනියේ ඉන්නවද කියලා. ඒ නිසා ඉස්සරහට කන්ට්‍රි කෝඩ් එක දාලා ලංකාවේ කෙනෙක් නම් +94 දාලා ඊට පස්සේ දැම්ම කියමු. ඔව්. එහෙම නැතුව මම මේ ටික නැතුව දැම්මොත් එහෙම එතකොට හැරලා ඉවරලා කියනවා කන්ට්‍රි කෝඩ් එක දාලා ප්ලස් සයින් එකක් දාන්න කියලා. මොන data validation වලට ඒව දාලා තියෙන්නේ. නැත්තම් එහෙම නම්බරයක් හම්බෙලා අපිට ඒක වැඩක් නැතු වෙන වෙන රටක ඉන්නවා නම් හරි. එහෙම වුණාම ඊළඟට මෙතෙන්ට ඇවිල්ලා මේක ක්ලික් කරලා යන්න පුළුවන්. එහෙම නැතුව ගියොත් එහෙම අනිත් අවස්ථාව තමයි තව කෙනෙක් කියනවා නෑ මන් ළඟ ටෙලිෆෝන් නම්බර් එකක් තියෙනවා ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා ඒ නිසා මම දෙකම දෙන්න කැමතියි කියලා. බෝත් කියලා කිව්වොත් එහෙම ෆෝම් එක ඇරලා ඉවරලා ඒ දෙකම ඉල්ලනවා. එතකොට ඊමේල් ඇඩ්‍රස් එකකුයි ෆෝන් නම්බර් එකකුයි. ඔව්. ටෙලිෆෝන් නම්බරේ මෙතනට ඇසලා දාමු. කියනවා ඒක හරිය නෑ කන්ට්‍රි කෝඩ් එක ඕන කියලා. Okay. Right, මෙතෙන් දාවා. දැන් මේ කැමති කියලා වෙරලා සබ්මිට් කළා. Okay. Okay. Right. දැන් පොඩ්ඩක් බලමු. Okay. Right. ඊළඟට මට පෙන්වන්න ඕන කරන්නේ මම විනාඩියකට ලොගින් කරලා පෙන්වන්නම් මේ ඩෙමෝ සයිට් එකේ තියෙනවා මේ දක්වා අපි ටෙස්ට් ඩේටා දාලා ඉවරලා ඔක පිටිපස්සෙන් පේන විදිහට මට ඒකට පොඩ්ඩක් මේක සිග්නේචර් එක දාගන්න ඕන. Bear with me for a moment. Right, මම ඒක අපහු ෂෙයා කරන විනාඩියකින් මේ ලොගින් කරලා. Okay, it's here. Mervin, Lakshman අත උසලා තියෙන පොඩ්ඩක් දෙන්න පුළුවන්. Sorry, Lakshman කතා කරන්න. Sorry, හරි මම ෆෝම් එක නෑ ඕක ඉවර වෙනවා. හරි හරි මම ෆෝම් එක ඇරියා දැන් ඒක පෙන්නලා ඉතුරු ටික පෙන්නන්නම්. Okay. share. දැන් මේ වෙලේ මුලින්ම මම මගේ ෂෙයා කරපු ස්ක්‍රීන් එක පේනවද? නැද්ද? පේනවනේ. හරි. ෂෙයා කරපු ස්ක්‍රීන් එකේ දැන් මේ දක්වා මේක questions විතරයි. දැන් මේ ටෙස්ට් ෆෝම් එකේ not live එකේ මේ responses මේ දක්වා මේක ටෙස්ට් කරනකොට මේ දැන් 14 ටෙස්ට් කරලා තියෙනවා. මෙතන පෙන්නනවා මේ login admin කියලා කෙනාට පේනවා. දැන් මේ දක්වා 14 දෙනෙක් මේකට උත්තර දීලා තියෙනවා කියලා. එතකොට පළවෙනිම එක තමයි මෙතන පළවෙනිම එක තමයි මේ උත්තර දුන්න අයගේ කොහොමද breakdown එක 50% උත්තර දීලා තියෙනවා ඉංග්‍රීසි භාෂාවෙන්. 21.4 සිංහලෙන් 28ක් තමිල් කියලා කියනවා. එතකොට enshrined human rights මේ ටෙස්ට් එකෙන් 71ක් ඒකට සපෝට් කරනවා 28ක් එපා කියලා no කියලා කියනවා. accept diversity කියන එකට මම උදාහරණ මේ ටෙස්ට් නිසා මම ඕනකමින්ම කරනකොට yes no කීකේ මාරු කර දාම මේ පෙන්නන්න බෑ. නමුත් reality එක මීට වඩා හුඟක් වෙනස් වෙයි. we don't use this as an example. Diversity eකට 57 in favor 42 against. Judicial independence වලට 64 in favor yes
35% no. Civil administration independence, 64% yes, 35% no. Maximum four-year tenure subject to Public Service Commission rules, in favor at 64%. Welfare, government should take responsibility for the welfare of vulnerable citizens. Yes, 42%, 57 no example. Zero tolerance against bribery and corruption, 71% yes, 28% no. Non-aligned country 50-50 example. Abolish executive presidency 71% yes. Establish a common Sri Lankan identity, again 57% yes, 42% no. එතකොට මේ ID supply කරපු details list එක මොක ID numbers තියෙනවා ඒ විදිහට තමයි background එකේ පේන්නේ මේ කාර්ක සභා අධීක්ෂණ කාර්ක සභා හරි එතකොට මේ ඒක තමයි summary එක මේ ඊට පස්සේ අපිට මේ questions එක එක ප්‍රශ්නයකට උත්තර කීද මේ එකේ 7 දෙනෙක් උත්තර දීලා තියෙනවා yes මේ ඉංග්‍රීසියෙන් 7 දෙනෙක් for Tamil 3 සිංහලන්නේ වගේ ඒක individually බලන්න පුළුවන් එහෙම නැත්නම් එක එක form එක උනත් අපිට one by one we can go through and get the detail එහෙම එකක් තියෙනවා ඊට අමතරව අන්තිමේටම මේ ඔක්කොම ආවට පස්සේ මේක ක්ලික් කරපුවම අපිට සම්පූර්ණ download file එකක් ගන්න පුළුවන් Excel නැත්නම් CSV file එකක් අරගෙන ඒක analyze කරලා ඒකේ අවශ්‍ය details ටික තියාගෙන ඉවරලා report එක print කරලා සාක්ෂි වශයෙන් ඉදිරිපත් කරන්න පුළුවන් මෙන්න මේකෙන් down in sheets මේක click කරපුවම බලන්න පුළුවන් හරි මෙච්චර තමයි මට demonstration එක වශයෙන් කියන්න තියෙන්නේ මේක තමයි මොනවා හරි අහන්න තියෙනම් මේ screen එක මම ඇරලා තියන්නම් නැත්නම් මම screen share නවත්තලා ඉවරලා මේ gallery එකට එන්නම් කට්ටියට මොන ගහලා කතා කරන්න කොහොම හොඳයි ඒකට ලොකු මහන්සියක් අරගෙන මේ විදිහට හදපු එක මේ මවින් අපි දැන් බලමු ලක්ෂ්මන් අත උස්සලා තියෙනවා ලක්ෂ්මන් පොඩ්ඩක් කතා කරමු thank you excellent job I think we are almost 90% through yes that's the feeling I get thank you Mavin I have a very few basic questions I will take Sure, 2 minutes okay one thing is now we have the after the election after the referendum we have a breakdown of the question wise selection okay now to be eligible to be counted as one out of the 1 million for example what is the criteria to select as one vote in favor because different questions have different weightages oh so how do you select a person දැන් referendum එකක දැන් questions આવුත් 150ට වැඩියෙන් හම්බෙන ඔක්කොම valid count කරන එකක් විදියට 150ට වැඩි ඒවා ඔක්කොම valid ඒවා constitution එකට යන්නම ඕනේ 150ට අඩු ඒවා constitution එක ඇතුල් කරන්න ඕනේ නැහැ ඒ referendum එකේ හරි මගේ ඊළඟ question එක දැන් මේ වගේ එකක් දැන් අපි හදලා codes අපි හිතමු 1 million කියලා උදාහරණයක් වශයෙන් අපිට තාම ෂුවර් නැහැ 1 million ද ඊට වඩා ඕනද කියලා ඒක එකක් දැන් මේකේ ඔක්කොටම ඉස්සෙල්ලා දාන්න ඉස්සෙල් සුප්‍රීම කෝර්ට් බාර දෙන්න ඉස්සෙල්ලා මේකේ ලීගැලිටි එක චෙක් කරන්න ඕනේ නේද නෑ මෙහෙමයි ලීගැලිටි එක දැන් ලීගැලිටි එක ඒගොල්ලෝ බලන්නේ මේ තියෙන constitution එකට තමයි legally compatible කියලා බලන්නේ හරිද ඉතින් අපිට දැන් ටෙස්ට් කර ඉන්න විදියක් නැහැ නේ නෑ ටෙස්ට් කර ඉන්න පුළුවන් වැඩේ තියෙන්නේ මෙහෙමයි දැන් මම ඒක කිව්වේ දැන් මෙහෙ දැන් UK වල තියෙන්නේ constitution එකක් ඔය petition ගැන නැහැ ඒ වුණාට මේ 110ක් නෙවෙයි ඊට වඩා අඩු ප්‍රමාණයක් මම හිතන්නේ signatures 10000කට වැඩිය ගත්තොත් ඒක පාර්ලිමේන්තු එකේ ඩිස්කස් කරන්න ඕනේ එහෙමයි 10,000 තමයි ඕන ප්‍රොසිජර් එක අපි දැනගන්න ඕන හරියට ඔව් එහෙම රූල් එකක් තියෙනවා ඉතින් දැන් ලංකාවේ ඉතින් තියෙන මේ ක්‍රමයේ හැටියට පොලිටිෂියන්ස්ලා ඩිස්කස් කරයිද නැද්ද කොහොමද දන්නේ ඉතින් ඒක හින්දා තමයි දැන් මේක ජනතා පරමාධිපත්‍යයනේ එතකොට ඒක හින්දා තමයි අපි සුප්‍රීම කෝර්ට් එකට යන්න ඕනේ නෝමල් ලීගලි කරන්න බැරි නම් මොකද හේතුව දැන් ඡන්ද ප්‍රමාණය ප්‍රෙසිඩන්ට් වැඩි ඡන්ද ප්‍රමාණයකට වැඩි වුණොත් රෙෆරන්ඩම් එකක එතකොට මේ ජනතා පරමාධිපත්‍ය කියන එක ප්‍රෙසිඩන්ට්ගේ වචනයට උඩින් යනවා එතකොට ඉතින් සුප්‍රීම කෝර්ට් එකට බෑ කියන්න බෑ ඇත්තටම අපිනේ හිතන්නේ එහෙම නෑ හිතන එක නෙමෙයි හිතන්න දෙයක් නෑ ඒක අපිට යුනයිටඩ් නේෂන්ස් කෝර්ට්ස් හරි කොහේ හරි ගිහලා එතකොට ඒක සෝට් අවුට් කරගන්න පුළුවන් ඇත්තටම ඒකට ලීගල් ඇඩ්වයිස් හරි උදව් කරන වෙන
ගෙන් උදව් ගන්න වෙනවා එහෙම වුණොත් අපිට Oh, පුළුවන් oh, වෙනවා ඒ ඒක ඒකට check කරන්න ඕන legal procedure එක මේක. fall back. No. අනිත් එක eventually somebody will try to prepare. Okay, suppose the Supreme Court says okay, you go for referendum, then somebody has to prepare the constitution. Okay, at present it is the parliamentary which becomes a constitutional assembly, right? හරි නෑ නෑ ඉන්න පොඩක් එකට කියන්න. පොඩකින. According to the present constitution, it is the parliament, right? Then ඊට පරිබාහිරව team එකකින් කරන්න ඕන නම් ඒක how legal it is, or is there a legal provision for that? දැන් මෙහෙමයි දැන් තියෙන රෙෆරන්ඩම් එකෙන් ආපු කන්ඩිෂන්ස් ආව ගමන් තියෙන කන්ස්ටිටියුෂන් එකේ හැටියට වැඩ කරන්න බැරි වෙනවා. මොකද මේ කන්ස්ටිටියුෂන් එකේ රිවිෂන්ස් ඇවිල්ලා තියෙනවනේ දැන් ඒක එතකොට ඉන්ඩිපෙන්ඩන්ට් ජුඩිෂරි කියලා එකක් තියෙනවා. එතකොට ඒ ඉන්ඩිපෙන්ඩන්ට් ජුඩිෂරි එකෙන් ඩිසයිඩ් කරන්න ඕනේ පාර්ලිමේන්ට් පොලිසිස් කොහොමද කන්ස්ටිටියුෂන් එක නෙමෙයි එතකොට ඒවා පනත් හැටියට යන්නේ. කන්ස්ටිටියුෂන් එක නෙමෙයි. කන්ස්ටිටියුෂන් එකට එතකොට 3/2 ඡන්දෙන් කරලා ඇතුල් කරලා මේ රෙෆරන්ඩම් එකෙන් කරපේවා මාරු කරන්න බැහැ. මොකද රෙෆරන්ඩම් එකෙන් ගත්ත රූල්ස් ටික ආපහු මාරු කරන්න පුළුවන් රෙෆරන්ඩම් එකෙන් විතරයි. Then judiciary එක decide කරන්නේ okay, let's prepare, okay, we accept that an outside body will prepare the constitution. ඒක අපි ඒක මොකුත් කරදර වෙන්න ඕනේ නැහැ. රෙෆරන්ඩම් එක දුන්නාට පස්සේ ඊට පස්සේ ඒකට අදාළ බොඩිස් ඒගොල්ලෝ ඒක කරන්න ඕනේ. එතකොට ජුඩිෂරි එක ඉන්ඩිපෙන්ඩන්ට් වුණා legal draftman line නෝ නේද? ඒකට ඉතින් ඩ්‍රාෆ්ට්මන්ස් අපි ඒක කරන්න දෙයක් නෙමෙයි. අපිට තියෙන්නේ අපි අදහස් So those have to be sorted out. අනිත් එක අර civil administration 4 years කිව්වේ. Now at present generally people can have 2 4-year terms. ඒක හරි. ඒක re-election එක සැරයක් දැන් re-election කියන එක maximum ගොඩක් වෙලාවට පාවිච්චි කරන ඉතින් ඒක maximum කියන කට්ටිය එක කට්ටියට කියන්න පුළුවන් re-election 3 සැරයක්ද 5 සැරයක්ද ඒ අපි මේ ජනතාවගේ අනිත් අයිතිවාසිකම් වලට constitution එකෙන් මේ හිර කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද පාර්ලිමේන්තු එකෙන්නේ policies හදන්නේ. එතකොට ඒ රටේ elect කරන පාර්ලිමේන්තු එකෙන් policies හදන්න පුළුවන් වෙන්න ඕන. මේකේ තියෙන basic check and balance එකක්. ඒ කියන්නේ මේ එතකොට මේ පාර්ලිමේන්තු එකේ මේ checks and balance. එතකොට දූෂණය කරන්න බෑ, corruption කරන්න බෑ. දැන් corruption වගේ ඒවා zero වුණාම දැන් ඔය ඩීලර්ම ගහන්න බෑනේ. එතකොට සම්පූර්ණයෙන් මේක ඉවර වෙනවා. All that is granted, no problem. Now අනිත් එක මම කැමති personally abolish the executive presidency කියන එක number 1 එකට දාන්න පුළුවන්. නෑ ඒක number 1 එකට දැම්මේ නැත්නම් එතකොට අපි ඒක constitution එකක් නෙමෙයි අත්‍තරම. දැන් abolition presidency කියන එක referendum එකේ යන්නේ ඒක referendum එකෙන් abolish කරන එක නෙමෙයි. දැන් මේකටම include කරාම ඇත්තටම values තියෙන්නේ 9යි constitution එකට යනවා. ඒක දැන් ඔය vote එකේ ඔය වියදමෙන්ම referendum එකෙන්ම abolish කරගන්න පුළුවන්. ඒකයි ඒක ඇතුල් කරලා තියෙන්නේ. ඒක ඇත්තටම value එකක් හැටියට referendum එකේ ඔක value එකක් හැටියට constitution එකට යන්නේ නැහනේ. ඒකෙන් වෙන්නේ abolish කරන presidency එක එතනින් ඉවරයි. එතකොට ඇත්තටම constitution එකට යන්නේ 9යි. ඒක අර මේක ඇතුලේ තියෙනකොට ටිකක් සැහැල්ලු වෙලා තමයි පේන්නේ. නෑ ඉතින් සැහැල්ලු වෙලා කියන්න විදියක් නෑ. මොකද ඒක අස්සම් කරන්න නැතුව සබ්මිට් කරන්න බෑනේ. ඒක those are my comments. Yeah. Okay. ඒක ඇත්තටම ඒක අන්තිමට දැන් මේ ඒක හින්දා ඒක constitution එකට අවශ්‍ය දෙයක් නෙවෙයි කියන එක ඒ වුණාට අපිට මේ ගමේ මේක කරගන්න පුළුවන් නිසා. Right. Thank you. Can I ask 1 or 2 questions, please? Yeah, please go ahead. Yeah. Okay. My first question, now let's say this referendum, Sri Lankans are very lazy people generally. They like if everything comes to their hand and spoon fed. So how we are going to get this across to the nation as much as possible? So it is individual, right? So what is happening is now if you get the link, spread it to as many, your email book, whatever. So some people may do it, some people may not do it, but it is not only us. There are a lot of other people who are interested in this, who are not really, we are not showing our links or network. We want this to be everybody's one. So we are presenting it as this is everybody's business. We are not the leaders for it or whatever, we are part of it. So anybody can join this. And even the political parties or whatever, they will come for it because political parties have nothing, we are not directing this against political parties, no.
So they Yeah. will come. So there is an opening for anybody to join in this referendum. If they Sure, don't, they'll have to give an excuse to say why they are not joining. So that is Yeah. very hard to come. So, but there's enough potential at the moment to get it done. So I doubt. Yeah. Chula, let me add a couple of comments. Yeah. I mean, everything you said is valid. මේ චන්දන කියපු කතන්දරය ඇත්තයි. අපි පහසුවෙන් දෙන නම් ගන්න තමයි වැඩි හරියක් තියෙන්නේ. නමුත් මේ අරගලේ හොඳට පෙන්නලා තියෙනවා. සෙනඟට වේදනාව ආවම බඩගින්න ආවම you can get anybody moving නේද? අපිට හැමෝටම දැන් තේරෙන නිසා. ඊට අමතරව මම අර මුලින්ම කිව්වා වගේ මේක ඉතාම පහසුවෙන් කරන්න පුළුවන් සත්‍යක්වත් ඉල්ලන්නේ නැහැ. වේදමක් නැහැ. කාර් බස් වල යන්න අවුවේ ඉන්න ඕනේ නැහැ. ඉතින් හැමෝටම මොබයිල් ෆෝන් මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙනවා. මේක අපි ටෙස්ට් කරලා බලලා තියෙනවා කම්පියුටරෙන් කරන්න පුළුවන් ටැබ්ලට් එකෙන් කරන්න පුළුවන් ඉන්ටීම ලෝ ක්වොලිටි ෆුල් සිග්නල් තියෙන මොබයිල් ෆෝන් එකනුත් කරන්න පුළුවන් විනාඩි 3ක්වත් යන්නේ නැහැ. ඒ නිසා ඊටම පහසුයි. රටේ ඕන තැනක රටින් පිටින් ඉඳලත් කරන්න පුළුවන්. ඒ නිසා ඒ අංශෙන් මේ තාක්ෂණයෙන් ලොකු වාසියක් තියෙනවා. ඊට අමතරව දෙවෙනි එක තමයි දැන් මේ සෝෂල් මීඩියා වලින් අපේ කට්ටිය හරි ඇක්ටිව් නිසා මේක බෙදා හරිනත් හරිම ලේසි ක්වික් ලින්ක් එකකින්. මගේ අත්දැකීම හැටියට මේකේ වැඩ කරන්න ඕන දැන් මේ අපි හැමෝම දකිනවා ටෙලිවිෂන් වල එක එක ඇඩ්වර්ට්ස් දාලා කෑ ගහලා එක එක જાති කියනවා. නමුත් අපි මෙහෙම කන්නේ මේ කරන්නේ. අපි සල්ලි හොයන්න ලාභ ගන්න පෞද්ගලික ලාභෙට කරන එකක් නෙමෙයි. අපි සම්පූර්ණ විශ්වාසයෙන් රට වෙනුවෙන් රටේ දරුවෝ වෙනුවෙන් කරන කැපවීමෙන් කරන දෙයක් නිසා අපේ රෙපියුටේෂන් එක අපි ඔපිනියන් ලීඩර්ස්ලා අපිව ෆලෝ කරන අපිට අහුම්කම් දෙන්න අපි ඉන්ෆ්ලුවෙන්ස් තියෙන සෙනග ඉන්නවා ගුරුවරු වෙන්න පුළුවන් හෙඩ් ටීචර්ස්ලා වෙන්න පුළුවන් ගම් වල ඉන්න පුළුවන්. ඒතර ඕගොල්ලෝ කියන දේවල් වලට අහුම්කම් දෙන්න ඕගොල්ලන්ගේ ඉන්ෆ්ලුවෙන්ස් එක තියෙන අයට මේක බෙදා හැරියොත් ඕගොල්ලෝ කියන නිසා සෑහෙන කොටසක් මේකට සහයෝගය දීලා මේක මේ තරම් පහසු නම් මේකේ වටිනාකම ඒගොල්ලන්ට තේරුනහම ඒගොල්ලොත් ඒක පැතුර හරින්න හොඳට ඉඩ තියෙනවා. ඒ නිසා මේක zero expense එකෙන් කරගන්න පුළුවන් දෙයක් නිසා අපිට ඊළඟට කරන්න තියෙන එක පබ්ලිසයිස් කරන එක ප්‍රචාරය හැරලා ජනමතය ඇති කරගන්න එකයි. මේක හොඳ දෙයක් නම් තන ඒකට එනවා කියලා අපි විශ්වාස කරනවා. තව එකක් ඔය මම කිව්වේ දැන් අපි කිව්වා අපේ චූලා කිව්වා even parties will canvas and do this one කියලා. දැන් මගේ මතය තමයි මම ඇත්තටම අවුරුදු 43ක් ලංකාවේ නෙමේ ජීවත් වුනේ. නමුත් මම හැම වෙලෙම නිවාඩු යනවා. ගිය මාස දෙකකට ඉස්සෙල්ලත් නිවාඩු ගියා. එතකොට මට තේරිච්ච දේ තමයි දැන් අරගලේ ඉන්න කට්ටියට ලංකාවේ සෑහෙන්න 80%ක් විතර සපෝට් එක දෙනවා. නමුත් දෙන එක මදි. එළියට බහැලා වැටෙන්නේ නැහැ. කාරණේ මිනිස්සු ඉන්න ඕනේ පොලිමේ දරුවෝ එහෙම තියෙන ප්‍රශ්න ගොඩක්. ඉතින් මම හිතන හැටියට මේක කඩාකප්පල් කරන්නත් දේශපාලන හස්තයවල් ඉදිරිපත් වෙන්න පුළුවන්. පෙන්눔 කරන්න මේ බලන්න මේගොල්ලෝ ගෙනාවා. තාමත් අපිට හැංගිච්ච තන්දේ තියෙනවා කියලා. අන්න එතනයි මගේ ලොකුම වයි. ඒක නයි ඉතින් අපි මේ ප්‍රශ්න එන විදිහට අපි විසඳගමු. අපි එහෙම ඇන්ටිසිපේට් කරලා අපි දැම්ම කලබල වෙන්න ඕනේ නැහැ. අපි යන විදිහට බලමු. මොකද ඒ වෙනුවට අපි මේක අපි වෙනුවෙන් අපි කරන දෙයක් නේ. ඉතින් මේක මමම හරි කරන්න ඕනේ කියලා දෙයක් නැහැ. ඕන කෙනෙකුට ඒකට විරුද්ධ ඉදිරිපත් වෙන්නත් පුළුවන්. ඒගොල්ලන්ට ඕන නම්. ඒගොල්ලන්ට ඕනේ නැත්නම් ඒ කියන්නේ අපි ඉතින් රට යන විදිහට යමු කියලා තමයි අනිත් අය කියන්නේ. ඉතින් එහෙමනම් වැඩිපුර අයට ඕනේ. ඒක මේ විදිහට කරපු දෙන්. ඉතින් අපි මේ අවස්ථාවක් ලබා දීම මිසක් අපිට මේක කරන්න ඕනේ කියලා එහෙම නෙවෙයි. අපි මේ අපේ තියෙන දැනුම ඒ කියන්නේ මේ එකතු කරන කට්ටිය ඔක්කොගෙම දැනුම එකතු කරලා අපි මේ මොන හරි දෙයක් යෝජනා කරනවා. එතකොට කට්ටිය කැමති වුණොත් හොඳයි. කැමති නුනොත් ඉතින් අපිට කරන්න දෙයක් නැහැ. ඉතින් මේක ඒගොල්ලන්ගේ රටනේ. ඉතින් හැමෝගෙම රටනේ. ඉතින් ඒක නිසා අපි එහෙම මේක ෆෝස් කරගෙන යන්න ඕනේ කියලා දෙයක් නැහැ. මේක හැමෝම තමන් බලලා හිතලා තේරුම් අරගෙන හිතා ගන්න ඕනේ මේක අපි කරන්න ඕන දෙයක් කියලා. ඉතින් අඩුම ගානේ මේකෙන් අපි මේක දිනා ගන්න බැරි වුණත් කියමුකෝ. ඒත් අපි රටේ ගොඩක් දෙනකොට මොනවද කරන්න ඕනේ කියලා এডুকেෂනල් එක්සර්සයිස් එකකුත් කරනවනේ ඒකෙන්. ඉතින් ඒකින්ද ඒක ඉතින් ලොකු වැදගත්කමක් තියෙනවා කරගෙන යන්න එක. ඒවා බලමු එන විදියට. තව අදුස්සල තියෙන දෙන්නේ චමින්දයි මම හිතන්නේ කීර්ති අසුස්සලා තියෙනවා. චමින්ද කතා කරනවද ඉස්සෙල්ලා? ඔව් එහෙමයි මම කතා කරන්න හිටියේ දැන් අපි කතා කරගෙන යනකොට මේකේ අපේ පර්සනල් විස්තර ටිකක් සඳහන් කරන්න තිබුණා. දැන් මේ මොහොතේත් අපේ රටේ සිද්ධ වෙන ක්‍රියාවලිය ඇතුලේ
දැන් ඒ කියන්නේ මේ හඳුනා ගැනීම පුජ්‍යල හඳුනා ගැනීම සහ පුජ්‍යල මේ හඳුන්වා දීම මත තමයි අත්අඩංගුවට ගැනීම සිදු වෙන්නේ. ඒ කියන්නේ අරගලයේ ඍජු ලෙස මැදිහත් වෙලා හිටපු එහෙම පුජ්‍යලයන්ග මේ මොහොතේත් එක් එක් පාර්ශවයන් විරුද්ධ දේශපාලනික පාර්ශවයන් විසින් හඳුන්වා දීම මත අත්අඩංගුවට ගැනීම සිදු වෙනවා. දැන් එතකොට අපි මේ පෙස්සමට අත්සන් කිරීමේදී අපේ පෞද්ගලික විස්තර ඊමේල් දුරකථන අංක පෞද්ගලික ලිපිනයන් සම්පූර්ණ නම ගම දීම තුල මේකේ එහෙම ගැටලුකාරී තත්ත්වයකට ඇති වෙන්න පුළුවන්ද? එහෙම මේක හරි සතුරු බලවේග වලට මම ඒකට උත්තර දෙන්නද? මම ඒකට උත්තරයක් දෙන්නද? මොකද මේ SMS මේ messages වලත් ඒ question එකම අහලා තිබුණා දැන්. මේ මොකද මේක අපි කතා කරා ඒ security ප්‍රශ්නේ තියෙනවා. හරි. එතකොට මේ security දැන් ඔය දෙන මේ කාගේවත් ඒවා දැන් ඔය සාමාන්‍යයෙන් print කරන මේකේ නම විතරයි print වෙන්නේ. අනිත් information මොනවත් අපි දෙන්නේ නැහැ. නමක් තියෙන්න ඕනේ petition එකකට. සාමාන්‍යයෙන් තියෙනවා නම අසංකරා එච්චරයි. එතකොට ID card එක Supreme Court එකෙන් ඉල්ලුවොත් ID card number එක අපි ඒක submit කරන්න බලාපොරොත්තු වෙන ඒක කරනවා කියලා statement එකක් ඒ petition එකේම ඇතුල් කරයි මේ මර්වින් එක ඇතුල් කරයි. ඒ කියන්නේ national ID card will only be submitted to the Supreme Court if requested කියලා. එහෙමයි. ඒක හොඳයි. right. එහෙම නැතුව validity එකක් නැහැනේ. ඒ කියන්නේ අපිට personal information එක නැතුව petition එක valid නැහැ. personal information තියෙන්න ඕනේ. හැබැයි අපි පරිසම් කර ගන්නවා ඒක අපේ security කියන්නේ ඒ කියන්නේ මේ petition එක conduct කරන කට්ටිය highly secure system එකකට තමයි කරන්නේ. ගොඩක් expertise එකක් තියෙන කට්ටිය තමයි එකතු වෙලා ඒක කරගෙන යන්නේ. ඉතින් ඒක නිසා මගේ කිසි අවිශ්වාසයක් නැහැ මේක මෙතනින් එළියට leak වෙයි කියලා. ඒ වුණාට අපි print කරනකොට print කරන්නේ නම සහ yes no කියන එක විතරයි. ඒ කියන්නේ ඇනලිටික් එකක් විතරයි print කරන්නේ නමයි. එතකොට ID card එකේ validity එක ඕන වෙන්නේ Supreme Court එකට. ඒක අනිත් තැන් වලට අවශ්‍ය වෙන්නේ නැහැ. අනිත් අය පිළිගන්නේ නැත්නම් අපිට Supreme Court එකට කියන්න පුළුවන් අපි securely submit කරන්නම් කියලා ඔක්කොම ID card numbers. ඒගොල්ලන් ඉන්නවා. ජෝලා කීටි එන්න අතෝසයි ඉන්න ඊට කලින් විනාඩියක් මං ගන්නද? අපේ සීනේ. කියන්න බෑ. ඇත්තටම මේ මම හිතන්නේ මේ චවින්ද මහත්මයා අහපු ප්‍රශ්නෙට ඔබතුමා දුන්න උත්තරේ හරි. දැන් මේක අපි වැළෙන අතොස් මේක මේ දෙන උත්තර වැළෙන උත්තර නෙවෙන්නේ. අපි හිතට එකඟව බයලත්ව දෙන උත්තරයක්. ඒ නිසා අපි මේ දැන් මම නම් මේක මලත් කම මම මරුවත් කමන්නේ නැහැ කියලා මේ yes නම් මගේ ඩෙන්ටිටි කාඩ් එක මගේ ඕන ඩෙන්ටිටි එකක් මම දෙනවා. ඒ කියන්නේ අපි දැන් මේක අපි මම හිතන්නේ මේක අපේ සමාජයට අපි කට්ටිය අවසාන තුරුම්ප වෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ වගේ අවස්ථාවක් නොවෙන්නත් පුළුවන්. ඒ නිසා මේ අර ප්‍රශ්න 10 උත්තර බලපුවාම මේ උත්තර ටික අපි නිර්භයව රටට ආදරෙන් නිර්භයව අපි දී යුතුමයි. ඉතින් අපි මම හිත මම පර්සනල් අයිඩියා ගන්න ID කාඩ් දෙන්න බිය යුතු නැහැ. මේ මොකද අපි මේ ස්ට්‍රේට් ෆෝවර්ඩ් මේ රජයෙන් හරි අපි ඉල්ලීමක් කරන්නේ කියලා මගේ අදහස. කොහොමද? කීර්ති කතා කරන්න. කීර්ති කතා කරන්න. රත්නායක මහත්මයාට මට පොඩ්ඩක් කතා කරත හැකිද? කියන්න රත්නායක මහත්මයා මෙහෙමයි දැන් මේකේ මම මේ ප්‍රශ්නය යොමු කරේ මේ බය පිළිබඳව එහෙම නිකන් ගෑවිච්චවක්වත් එකක් තියෙන පුද්ගලයෙක් විදියට නෙමෙයි. සාමාන්‍ය අපිට මේ ඉදිරිපත් කිරීම මේ ප්‍රශ්න 10ට වඩා බරපතල ප්‍රශ්නවලදී අපි එහෙම රිගුලේෂන් පෙනී හිටපු එහෙම නිකන් මේ එලිපිට පෙනී හිටපු අය. ඒක නිසා මට බය පිළිබඳ ප්‍රශ්නයක් නෙමෙයි මම ඉදිරිපත් කරේ. එහෙම ගැටලුකාරී එකක් තියෙනවා. මොකද මේ මොහොතේ අර 87 88 වගේ කාල සීමාවන් වලදී තමන්ගේ විරුද්ධ දේශපාලනික අයව පොලිසියට හඳුන්වා දෙමින් ඒගොල්ලොන්ගේ පෞද්ගලික තරහ මරා පිරිමහගෙන තත්ත්වයට පත් කරලා තියෙනවා. දැන් මම අදහස් කරේ ඒක මෙහෙම නිකන් පර්සනල් ඩීටේල්ස් ටික එළියට යන එක පොඩි එහෙම නිකන් ගැටලුකාරී තත්ත්වයක් මේ මොහොතේ රටේ සිදුවෙන ක්‍රියාවලියත් එක්ක තියෙනවා කියන එක. චමින්ද අපි මේ බයක් සම්බන්ධ කරපු එකක් නෙමෙයි ඒක. ඔය චමින්ද මේක අපි ඩිස්කෂන් එකේ කරන්නේම අපි එකක්වත් පර්සනල් හැටියට ගණන් ගන්න නැහැ. ඔයා රේස් කරපු කතාව හරියටම හරි මේ සිකියුරිටි ගැන. ඉතින් ඒක අපි තේරුම් කරලා දෙන්න ඕනේ. ඒකනේ අපි ඩිස්කෂන් එකේ බලාපොරොත්තුව. ඉතින් ඒ නැෂනල් එකයි ඉන්ඩිවිජුවල් සිකියුරිටි එක ඊටාම වැදගත් දෙයක්. ඒක අපි හොඳට නොදන්නවා නෙමෙයි. ඒක විතරක් නෙමෙයි IP ඇඩ්‍රස් එක උනත් දැන් පර්සනල් ID එකක් හැටියට යන්නේ.
ඉතින් ඒව ගැන අපි කතා කරලා බැලුවා කොහොමද මේක කරන්න කියලා. හැබැයි මේක වැලිඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ සුප්‍රීම කෝට් එකට යනවා නම් මේක වැලිඩ් වෙන්න ඕනේ. ඒක වැලිඩ් වෙන්න එකම දේ තමයි නැෂනල් ID කාඩ් එක. ඉතින් ඒක හැබැයි ඒක සිකියෝර්ලි තමයි තියාගන්නේ. ඒක අපි ලබා දෙන්නේ සුප්‍රීම කෝට් එකට විතරයි. සුප්‍රීම කෝට් එක ඉල්ලුවොත්. ඉල්ලුවොත් නැත්තම් අපි ඒක ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. චෝලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි ඔහම කිව්වට අපි දැන් හොඳ ලොකු ඇෂුරන්ස් එකක් දෙන්න වෙනවා මහජනතාවට මේකට සහභාගී වෙන. මොකද දැන් මේක කන්ඩක්ට් කරන ටීම් එක අතේ තමයි වගකීම තියෙන්නේ. ඒකට ඉතින් අපිට පුළුවන් අපිට ඒකේ වගකීම් බාර ගන්න පුළුවන්. අපි මේකේ වගකීම් බාර ගන්නවා කියලා අපිට ලියන්න පුළුවන්. ඒකේ ස්ටේට්මන්ට් එකේම ලියන්න පුළුවන් ඊමේල් ඇඩ්‍රස් එකත් එක්ක මේ අය බාර ගන්නවා කියලා අපිට identity will be disclosed only to the Supreme Courts on request. only on request. නිකන් සබ්මිට් කරන මේ දැන් සුප්‍රීම කෝට් එකට බදින ડોකියුමන්ට් එකක් තියෙනවානේ print කරන. ඒකට සබ්මිට් කරන්න නැහැ. ඒ වුණාට ස්ටේට්මන්ට් එකක් දෙනවා. ID card will be submitted on secure request කියලා වරලා. එහෙම. හරි. මේ data සම්බන්ධයෙන් මට පොඩ්ඩක් කමෙන්ට් කරන්න ඕන. ඇත්තෙන්ම ඕක මම මුලින් ඉඳලම චූලක් අහපු ප්‍රශ්නෙම තමයි. අපිට එංගලන්තේ ඉඳගෙන බයක් නැතුව කතා කරන්න පුළුවන්. අපිට නිදහස තියෙනවා. නමුත් ලංකාවේ තත්ත්වය දැක්කහම ද්වේෂම් වෙන දේවල් දැක්කහම මේ වගේ දේවල් ප්‍රශ්න වලට උත්තර දෙනකොට සංග දෙනෙක්ට සාධාරණ බයක් සැකයක් තියෙන්න පුළුවනි. ඒ නිසා ඒ හේතුව උඩම පවා හුඟ දෙනෙක් මේකට උත්තර නොදී හිටියොත් ඒක ලොකු පාඩුවක්. අන්න ඒ නිසායි අපි ඒ සම්පූර්ණ මුලින් ඉඳලම මේ සිස්ටම් එකේ ඉඳලා අපිට විශ්වාසයක් තියෙන එක කරන්න පුළුවන් කියලා අපේ තියෙන එක්ස්පීරියන්ස් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක නිසා හොඳ අවබෝධයක් ට්‍රේනින් ඔක්කොම තියෙනවා. ඒ නිසා අපි ඒ ඇෂුරන්ස් එක අපේ වෙබ්සයිට් එකේ නොයෙකුත් මාධ්‍ය වලින් පෙන්වන්න ක්‍රියාවෙන් කෙරුවාවෙන් පෙන්වන්න ඕන. නැත්නම් ඒ විශ්වාසය දිනාගත්තේ නැත්නම් මේක ඉස්සරහට ගෙනියන්න අමාරුයි. අපි ඒක ඇෂුරන්ස් එක දෙන්නම්. ඒක මේ data ඔක්කොම secure කියන එක අපි ඇඩ්‍රස් එකක් දීලා මේ contact number එකකුත් ඒකෙම දාන්න form එකෙම. එතකොට තව ඉන්න අතුසල තියෙනවා මේ කීර්ති අතුසල නේද? කීර්ති දැන්වත් මගේ වාරයල මට අවස්ථාව තියෙද කතා කරන්න නැත්නම් කතා කරන්න කීර්ති. මොකද සාමාන්‍යයෙන් මේ අපි ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක වැඩ කරනකොට කලින් අතිරිසපු කෙනාට කලින් කතා කරන අවස්ථාව ලැබිය යුතු කියන එකයි මගේ විශ්වාසය. අපි මේ ප්‍රතිපත්තිය පිළිපදින්න ඕන මේ වගේ සංවාදයකදී. මේ හරිද? ඉතින් මම කැමරා එකත් ඔන් කරගන්න. ඔක්කොටම විශ්වාස කියන්නේ I would like to say that this is a good process to at least to educate the proportion of the Sri Lankan community. කියන්නේ ලංකාවේ ජනතාවගෙන් සංඛ්‍යාවක් උගත් කරන්නවත් මේක උදව් වෙනවා කියලා මම විශ්වාස කරනවා. ඒ හින්දා මේක හොඳ ව්‍යායාමයක්. හැබැයි මේකේ කරුණු කීපයක් තියෙනවා මම හිතන්නේ ඉම්ප්‍රූව් කරන්න පුළුවන් දේවල්. කියන්නේ අපි එක මත තියා ගන්න ඕනේ. දැන් තියෙන කන්ස්ටිටියුෂන් එකේ තුඟාක් දේවල් තියෙනවා. ඒවා හරියට කරනවා නම්. නමුත් දැන් තියෙන කන්ස්ටිටියුෂන් එකේ අඩුව තමයි the weakness is that there are no checks and balances. So although the constitution says at the top we will follow these principles, there is no backbone to the constitution. Therefore the people who are using the constitution can do whatever they like. So just because we have 10 principles, it does not guarantee a good constitution. So somebody has to spend a lot of time to make the constitution workable in the long term for the benefit of all the people, regardless of what happens in the future. So that depends on the details of the constitution. And as long as the details are not worked out, it doesn't matter what policies we have. It doesn't matter what principles we have at the top. They can abuse the constitution. That's what's happening now. Today's constitution at the top is not that bad, but it's used terribly badly. There are a couple of little points. I think the issue about this 4-year term, I wasn't sure about that. I believe the current term is 5 years, between 4 and 5 years, maximum 5 years. And not only that, in most countries, at least there are 2 terms allowed. So that means altogether maybe 10 years. So that point needs to be clarified
in a way that people can understand. On the issue of diversity, of course, the point covers lots of diversities, but perhaps we do not recognize the education qualifications is also a factor. We must treat all the individuals, whether or not they are educated, equally. That factor needs to come out. When I say come out, it needs to be included. Anything else? So තව දෙන්නේ කත උස්සලා තියෙනවා. yes, I understand, but I was lifting my hand for the last 25 minutes. Thank you very much. දේශප්‍රිය කතා කරනවාද ඊළඟට දේශප්‍රිය කතා කරන්න ඊට පස්සේ? ඔව් මේක ඇත්තටම හොඳම වැඩසටහනක්. ඉතින් මම ඇත්තටම දැන් මෙතෙක් ඔය වගේ කීපයක්ම දැක්කා. ඔය ගොඩක් අය උත්සාහ කරා. නමුත් ඔච්චර කම්ප්‍රිහෙන්සිව් විදියට හදපු එකක් මම දැක්කේ නැහැ. නමුත් ඔය පොඩි උත්සාහයක් කරගත්තා. නමුත් ඒකේ මට එක ප්‍රශ්නයක් තියෙනවා. ඇත්තටම දැන් අපි මේ දෙක කරාට මේක කියන්නේ බලාත්මක වෙන්න අඩුම ගානේ පළවෙනි එක දැනගන්න ඕන මෙහෙම මේකක් ඇවිල්ලා පෙස්මක් ඇවිල්ලා ඒකට මේ රජයේ අහුම්කම් දෙන්න මැති වෙන කොමසාරිස් හරි රජයේ හරි ජනාධිපතිට අහුම්කම් දෙන්න ඒකේ මිනිමම් මොකද්ද නීතිමය වදන මේක තමයි පළවෙනි ප්‍රශ්නේ. ඒතර ඒකට අවශ්‍ය අසංගාන ලක්ෂයද 10ද කියන එක පළවෙනි එක දැනගන්න ඕන. එහෙම නැත්නම් වෙන්නේ ඒකට වඩා අඩු ගණක් වුණාම ඒක වෙන්නේ නැහැ. ඒක මම කියන්නේ පළවෙනි එක ක්ලැරිෆයි කරගන්න ඕන. දෙවෙනි එක මේක දැන් අරගලයේ පදනම් කරගෙන කරනවා නම් ඒතර අරගලයේ ඉන්න භූමියේ ඉන්න කට්ටියත් එක්කද යම් කිසි එකඟතාවයකින්ද මේක කරන්නේ නැත්නම් ඒ අය කියන්නේ අපි කරන අරගලයට වෙන කට්ටියට හැලි තන්ද ගන්න දැස්ති නැහැ කියලා එහෙම ප්‍රශ්නයකුත් තියෙනවා මේ එතෙන්දී ඒකත් ඉස්සෙල්ලා ක්ලියර් කරගන්න ඕන අපි ඒකෙම කොටසක් නම් ඒ අයව නම් මේව කරන්නේ ඒතර ඒ අයගෙත් එක්ක ලින්ක් එකක් හදාගෙන ඒකොල්ලෝ හරහා මේක ඇත්තටම මාකට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඒකොල්ලොත් එක්ක මේව කරගෙන මෙන්න මෙහෙම එකක් තියෙනවා. ඒ නිසා ලෝකේ පුරාම ඉන්න මේ කට්ටිය මේක වෙනවා. ඒ නිසා මේක ඕගොල්ලෝ මාකට් කරන්න කියන කියන්නේ ඒකොල්ලෝ කරන මට්ටමට වඩා ඇඩ්වාන්ස් දෙයක්. ඒ කියන්නේ වර්කබල් දෙයක්. දැන් නැත්නම් අරගලට වෙලා තියෙන ප්‍රශ්නේ තමයි කොහොමද මේකේ මොකද්ද අවසාන රිසල්ට් එක කියන එක ප්‍රශ්නයක්. ඒතර මේ ප්‍රශ්නෙට උත්තරයක් තමයි මේක කියන එක ඇත්තටම මාකට් කරන්න පුළුවන්. ඒක දෙවෙනි එක. ඊට පස්සේ තුන්වෙනි එක දැන් මට දැනෙන හැටියට දැන් අගමැති කෙනෙක් පත් කරලා දැන් ඇමති මණ්ඩලයක් පත් කරලා දැන් මේගොල්ලෝ මේ පෙට්‍රල් ප්‍රශ්නේ හරි මොන හරි මේව කරාම මේ තුල සාමාන්‍ය මිනිස්සුන්ට යම් කිසි ඔය තියෙන ගෑස් ටිකයි මේ ටික දුන්නාට පස්සේ දැන් මේකෙදි වෙච්ච ප්‍රධාන ප්‍රශ්න ටික ඉවරනේ දැන් ආපහු රට සාමාන්‍යත්වයට ගෙනහැල්ලා තියෙන ඒ වෙලාවේදී දැන් ආයෙ වෙන මොනවද කරන්න ඕනේ නැහැ රෙෆරන්ඩම් තියන්න විශේෂයෙන් කියන්නේ ඡන්ද තියන්න බෑ මේවා තියන්න බෑ කියන්නේ වියදම යනවා කියලා කියන්නේ මේකේ වියදම නොගිය වුණාත් මේක ටෙක්නිකලි ලීගලි මේක කොච්චර සමහරට බොරු කරාද බොරුවට ඡන්ද දුන්නාද කියලා ඒ වගේ ප්‍රූව් කරගන්න. ඒ කියන්නේ මේක අපේ නීතිය කොහොමද තියෙන එකක් නෙවෙයි. ඒ රිසල්ට් එක ගැන විශ්වාසය කොහොමද මේව කරගන්නේ අපේ අනුගමනයේ අධිකරණ පද්ධතිය හරි රජය හරි පිළිගනීද? අන්න ඒ ටික ගැන අපිට අපි පොඩ්ඩක් මේ වෙන්න ඕන. මේ ඉස්සරහට යන්න ඉස්සෙල්ලා. නමුත් මේක හොඳ මේවක් කියලා මම පිළිගන්නවා. ඒක බොහොම ස්තුතියි. ඒක එහෙම කතා කරන එක මේ ඒ වුණාට අපි මේ ඇන්ටිසිපේෂන් එක හැටියට ඒ කියන්නේ දැන් තියෙන ෆිනෑන්ෂල් සිටුේෂන් එකයි ඇන්ටිසිපේෂන් එකයි ප්‍රොජෙක්ෂන්ස් වලයි හැටියට මේ ඔය එක තියෙන ප්‍රශ්නයක්වත් විසඳෙන්නේ නැහැ මොන දේ කරත්. ඒක ගොඩක් දවසක් යන දෙයක්. ඉතින් ඒක නිසා අපි මේ වෙලාවේ මේක කරගෙන යනවා. අනිත් එක මේක ඩෙන්ටිටි එකක් නැහැ. ඒ කියන්නේ මේක මේ අපි කරනවා කියලා. ඒ කියන්නේ අපි කියන්නේ මේ අපි කීප දෙනා එකතු වෙලා කරනවා. අපි තමයි ලීඩර්ස්ලා. එහෙම එකක් නැහැ. අපි මේ යෝජනාවක් කරන්නේ ඕපන් යෝජනාවක්. ඒකට ඕන කෙනෙකුට සහභාගී වෙලා උදව් කරන්න පුළුවන්. එතකොට ඒක ඉවරුණාට අපි ක්‍රෙඩිට් එකක් ගන්න යන්නේ නැහැ. අපි මේක කරා කියලා එහෙම ක්‍රෙඩිට් එකක් නැහැ මේකේ. ඉතින් ඒක නිසා මේ පැත්තෙන්නේ මම කිව්වේ මේ පැත්තෙන් නෙවෙයි. ඒක නිසා ඉතින් කවුරු හරි යෝජනාවක් කරන්න ඕනේ. ඉතින් අපි මේක කරගෙන යනවා. අපි එතකොට මේකේ තව ඉතින් මේක මේ නිකම්ම මේ දෙන්නේ තුන් දෙනෙක් කතා කරලා මේ එළියට ගෙනාපු දෙයක් නෙමෙයි. මේක ඩිස්කස් කරලා පෙන්නලා කතා කරලා තව ෆෝම්ස් වලට යවලා එකතු කරපු දෙයක්. ඉතින් මේක කවදා හරි ලොන්ච් කරන්න ඕනේ. ඉතින් ඒක අඩුපාඩු සමහරලාට පොඩ්ඩක් තියෙන්න පුළුවන්. ඒවත් ඉතින් අපි මේකම හදාගෙන මේක ලොන්ච් කරන්න ඕනේ. මොකද නැත්තම් මේක ඉස්සරහට යන්නේ නැහැ නේ. එතකොට ඊට පස්සේ දැන් රෙෆරන්ඩම් එක කියන එකයි අපි දැන් රෙෆරන්ඩම් එකේ ඉන්වෝල්ව් වෙන පෙටිෂන් එකයි දෙකක්. දැන් පෙටිෂන් එකට ඉන්ටර්න් එකයි අන්තිමට රෙෆරන්ඩම් එකට දාන එක ඩිපෙන්ඩ් වෙන්නේ සුප්‍රීම කෝට් එකනේ අල්ටිමේට්ලි. ඉතින් ඒගොල්ලෝ ඩිසයිඩ් කරන්නේ මොනවද දාන්න කියලා. ඉතින් බලමු අපි යන විදිහට බලමු. අපිට බ්‍රේක් කරන්න බෑ එක්සැක්ට්ලි කොයි විදිහට යයිද කියලා ඉවරලා. ඒකයි. තව මම යෝජනා කරනවා මේකේ ඉන්නේ යම්කිසි එතන මේ කනෙක්ෂන් එක තියාගෙන එතනත් එක්ක සම්බන්ධකම තියාගෙන යනවා. මොකද ඒගොල්ලෝ තමයි මේ වෙනකොට රට මේ තත්ත්වයට ගෙනහැල්ලා තින්නේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම ලොකු බලපෑමක් කරලා තින්නේ.
එතකොට ඒ අයගෙන් පිටව මේ අපි වෙනම කරන එකට වඩා ඒත් එක්ක සම්බන්ධ වෙලා කරන එකේ තියෙන සාර්ථකත්වය වැඩි. අපි එහෙම පිට කට්ටියක් කියලා කිව්වේ නැහැනේ. අපිත් ලංකාවේ කට්ටිය හැටියට තමයි කතා කරන්නේ. දැන් ඒ අරගලයකටත් ගිහිල්ලා ඉතින් හැමෝම එකතු වෙලා ඉන්නේ තමන් අපි ලංකාවේ කියන විදිහටනේ. ඉතින් ඒ වගේ එකක් තමයි අපි කරන්නේ. තියෙනවා. ඔව් එතකොට ඒ වගේ තමයි අපි කරගෙන යන්නේ. එහෙම නැත්නම් මේ අපි පර්සනල් ඩෙන්ටිටි එකකට කරන වැඩක් නෙමෙයි. එක්ක පොලිටිකල් පාර්ටි එක එහෙම කරන එකක් නෙමෙයි. ඉතින් ඒක නිසා ඒක කරන කට්ටියට තේරෙයි ඒගොල්ලෝ සහභාගී වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. එතකොට මම මර්වින් සිල්වා මහත්මයා මේ ඉස්සලා ප්‍රකාශ කරා වගේම මේ දැන් මේක අපි ස්වාධීනව කණ්ඩායමක් හැටියට අපි මේක ඉදිරිපත් කරනවා. මම හිතන්නේ අපිට අවශ්‍ය වෙන්නේ නැහැ අපිට අරගල සහෝදරවරුන්ගේ අරගල දූපතුල්ලගේ අවසරේ සහභාගී කරගෙන මම හිතන්නේ අවශ්‍ය නැහැ කියලා. මොකද හේතුව මර්වින් සිල්වා මහත්මයා විස්තර කරන්නේ මේක යනවා ජනමාධ්‍ය හරහා. ඒ කියන්නේ අපි ඉලෙක්ට්‍රොනික මීඩියා එක හරහා මේක යනවා. ඒ යනකොට අනිවාර්යයෙන් මේ අරගලේ යෙදෙන කට්ටිය මේකට අනිවාර්යයෙන්ම සපෝට් කිරීමට ඉදිරිපත් වෙවි කියලා මම හිතනවා. ඔව් එහෙමයි ඒක අපි පුළුවන් කට්ටිය එකතු වෙලා ඉස්සරහට ගෙනියොත් ඒක අපි කරපු වැඩක් හිටියට අපි වෙනුවෙන් අපි කරපු වැඩක් හිටියට නේ යන්නේ. එහෙම නැතුව දැන් අපි කරලා තියෙන්නේ අපි මේක පොඩ්ඩක් ඩිසයින් කරපු එක තමයි කරලා තියෙන්නේ. එතකොට අපි ප්ලැට්ෆෝම් එකක් මේකට හදලා දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ මේක ක්‍රෙඩිට් එක අපිට එන්නේ නැහැ මේක. තව ගොඩක් වැඩ කරන්න ඕන දෙයක්. ඉතින් අපි අනිත් අයත් එකතු වෙලා කරයි කියලා අපි හිතාගෙන ඉන්න මේ ආනන්ද කාර්යසම් අත උසලා තියෙනවා. ඊට පස්සේ චානක කතා කරන්න පුළුවන්. ආනන්ද කතා කරන්න පොඩ්ඩක්. ආනන්ද ඇහෙනවද? ආනන්ද නෑ. එහෙම අජන්ත කතා කරනවද අජන්ත? හරි ඇහෙනවද දැන්? ඇහෙනවා. මං ඇහෙනවද? දැන් ඇත්තටම කියනවනම් මේ ප්‍රශ්න 10 දිහා බැලුවොත් එහෙම මේ ප්‍රශ්න 10 ගැන අපිට බයක් විය යුතු නෑ. මොකද කොහෙවත් අපි දේශපාලන පක්ෂයකටවත් පුජ්‍යලයකටවත් සංවිධානයකටවත් අපි ඇටැක් කරලා නැහැ. අපි ප්‍රශ්න 10ක් ඉදිරිපත් කරලා තියෙනවා. පොදුවේ ගන්න පුළුවන්. ඒක නිසා මම හිතන්නේ අපිට කිසිසේත්ම ශක්තිය තියාගන්න ඕනේ කියලා. අනිත් එක මගේ පොඩි දෙයක් තියෙනවා මේ අර සංවිධාන හරි මේවට අවුරුදු 4 කාල පරිච්ඡේදයක් වෙන් කිරීම ගැන මොකද හේතුව ලංකාවේ වුණත් කොහේ වුණත් අපි විශේෂයෙන්ම ලංකාවේ වගේ රටක ඔක්කොම හැමදේම අවුල් වෙලා තියෙන එක බුද්ධිමත් පිරිසක් විසින් යම් වැඩ පිළිවෙලක් ගෙනියනවා නම් ඒ කට්ටිය ඒ ක්‍රියාවලිය පටන් ගන්නකොට ඒ කට්ටිය කාල පරිච්ඡේදය ඉවරයි. ඒක නිසා ඒ පරිච්ඡේද අවුරුදු 4වත් 2කටවත් අඩු ගානේ දික් කරන්න පුළුවන් නම් හොඳයි කියලා මගේ අදහසයි. මගේ අදහස පමණයි. බොහොම හොඳට ඒක ඉදිරිපත් කරලා තියෙනවා. බොහොම වැදගත් විදිහට ඉදිරිපත් කරලා තියෙනවා. ඕකෙන් අපිට යම්කිසි පෞද්ගලික වශයෙන් හානියක් කරන්න කාටවත් උවමනාවක් තියෙනවා කියලා මම හිතන්නේ නැහැ. මොකද හේතුව අපි කිසිම කෙනෙකුට ඕකේ විරුද්ධතාවයක් පළ කරලා නැහැ. අපේ අදහස අපි අවංකව හිතන අදහස මේ රට ඉදිරියට ගෙනියන්න කරන අපේ යෝජනාවලියක් විතරයි. හරි. මේක අපි රීඉලෙක්ෂන් ගැන කතා කරලා නෑ ආනන්ද. අවුරුදු 4ක් කරා. ඊට පස්සේ ආයෙ රීඉලෙක්ට් වුණා නම් අපිට ප්‍රශ්නයක් නෑ. ඉතින් ඒක තමයි ලිබරල් ඩෙමොක්‍රසි කියන්නේ. ලිබරල් ඩෙමොක්‍රසි කියන්නේ ඒකයි. ඉතින් ඒකෙම තේරුම් කරලා දීලා තියෙනවා. ඊට පස්සේ දැන් තව දෙන්නෙක් ඉන්නවා කතා කරන්න. තව මොනවද කියන්න තියෙනවද ආනන්ද? නෑ මම එච්චරයි. හරි. අජන්ත කතා කරන්න. ඊට පස්සේ මර්වින් කතා කරන්න පුළුවන්. ඔව් මම හිතන්නේ අපි මේකේ විශේෂයෙන් කීපයක් මම බැලුවේ ඇත්තටම අදහසක් දක්වනවට වඩා මේ අවස්ථාවේ මේ කියපු කරුණු සම්බන්ධයෙන් පුංචි සාරාංශයක් කරන්න. දැන් මේ ක්‍රියාවලිය අපි අරගලයේ කියන එක බද්ධ වෙන්නේ දවස් 50ක් ඇතුලේ. ඉතින් මම දකින විදිහට මේ ක්‍රියාවලිය ඔබ මේ සහභාගී වෙන සියලු දෙනා පිළිබඳව විවිධ අවස්ථාවල දැන් අපි අර බොහෝ විට අපේ අභ්‍යන්තරයේ යම් රට ගැන මේ අරගලය මේක වෙනස් විය යුතුයි කියන අදහසක් තිබිච්ච අය ලෝකෙ කොහෙත් හැමතැන්වලම හිටියා. මේ පොළොවේත් හිටියා. ඒ අයට ලොකු උත්වේජනයක් අරගෙන දුන්නා, ලොකු හයියක් අරගෙන දුන්නා මේ අරගලය. මම හිතන්නේ ඒකෙම ප්‍රතිඵලයක් මම නිවැරදිද දන්නේ මේ අපි හැමෝම මම හිතන්නේ ලෝකයේ දෙපොළක ඉඳලා එකතු වීමම ඒකෙම ප්‍රතිඵලයක්. අපි බොහොම අත්දැකීම් වලින් වයසෙන් ටිකක් අඩු අය ඔබතුමන්ලා ටිකක් ඊට වඩා පරිණත මේ අපේ එකතු වීම. ඒතර මේක ඇතුලේ මේක
මේක සුවිශේෂ එකතු වීමක් කියලා මම හිතනවා. ඉතින් ඒ නිසා ඒකේ අර ඔබතුමා කිව්වා වගේ এডুকেෂන් එක්සර්සයිස් එකක් නැත්නම් අධ්‍යාපනික ව්‍යායාමයක් ප්‍රැක්ටිස් එකක් තමයි මට නම් මේ ක්‍රියාවලිය අංක 1ටම ඒ වගේම අර මහත්මයෙක් මතු කරා වගේ ව්‍යවස්ථාව සම්බන්ධව ඒ වගේම ඉතින් එහාට petition එකක් විදිහට නැත්නම් අපි ඡන්ද මැතිවර කොමසාරිස් මෙවැනි ක්‍රියාදාම බොහෝ විට මේ ලංකාව ඇතුලේ වෙන්නේ එක්ක දේශපාලනික පක්ෂ සහ විධිමත් සංවිධාන. එතකොට සංවිධාන දැනටමත් මේ අරගල ඇතුලේ 40ක් 50ක් විතර ඉන්නවා. මම හිතන්නේ අර මහත්මයා මතු කර අපිත් මේ අරගලේ ඉන්නවා. නමුත් මේ අරගලේ සුවිශේෂත්වයේ කවුරුත් විශේෂ නායකයෝ හෝ එවැනි කණ්ඩායමක් නැහැ. ඉතින් මම මේකේ දකින විශේෂත්වය තමයි මේක නිර්මාණය කරලා තියෙනවා මැද තැනක ඉඳලා. ඒ නිසා අපේ නොවන විදියට ඕනම කෙනෙක් එක්ක මේක සාකච්ඡාවට බඳුන් කරගන්න පුළුවන්. ඒ නිසා ඇත්තටම අර චමින්ද මහත්මයා මතු කරේ අර කාරණාව ඇත්තටම අපි පිළිබඳ පෞද්ගලික තොරතුරු සහ ඒ පිළිබඳ ගැටලුවක් නැහැ. නමුත් අපිට අර වඩා මේක මහජනයාට වැඩි ගෙන යා යුතුව පවතිනවා. ඒ වගේම අර කරුණ මෙතන මතු වුණා ලංකාවේ තවම සමාජ මාධ්‍ය පාවිච්චි කරන ඉන්නෝ පිරිසක්. ඒ පිරිස අපිට මේක අතට මේක ගෙනිලා ශීඝ්‍රයෙන් ගෙනිය ගන්න පුළුවන්. නමුත් මේ මාධ්‍ය භාවිතාවේ ටෙක්නිකල් පැත්තකින් තාක්ෂණික පැත්තේ ලොකු හුරුවක් නැති, දන්නේ නැති කමටත් වඩා හුරුවක් නැති බහුතර කණ්ඩායමක් තවමත් ලංකාවේ ඉන්නවා. ඉතින් ඒ නිසා ටිකක් අර සමහර සංකීර්ණ වීම මේ ඒකට බලපායිද කියන ගැටලුව සහ අපිට මම හිතන්නේ රුසිරුත් මේකට කරුණු එකතු කරයි. අපිට ඇත්තටම ඕන දැන් මේක මේ එලි දැක්වීමත් එක්ක නැත්නම් මේක මේ ජනගත කිරීමත් එක්ක අනිත් පිරිස අතට ගෙනියන්න. ඒතර ඒ අතර විශ්වාසවන්තව මේක සාකච්ඡාව බවට පත් කරගන්න. මොකද ඒ අය අපිවනේ දන්නේ. ඒ නිසා අපි ගනුදෙනු කරන, අපි පොළොවේ අරගල කරන මේ අරගල භූමියෙන් පිට විශේෂයෙන්ම අරගල භූමියට යාමට නොහැකිව නමුත් සමාජ මාධ්‍ය සහ වෙනත් ක්‍රියාදාමයත් එක්ක උන් එක බද්ධ වෙන යන නැවතිලාම නොහිට ඇත්තම දැන් අපි ගත්තොත් මේ දින 50ම පැය 24ම නැවතිලා ඉන්නේ දැන් 50ක 100ක වගේ කණ්ඩායමක් ඇත්තම ගත්තොත් අනිත් බහුතරයක් දෙනා යමින් තමයි මේකත් එක්ක බද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා අපි හිතනවා මේක අපිට ප්‍රැක්ටිස් එකක් වෙයි කියලා. ඒ කියන්නේ මොනව නැතත් අපි ඉතින් විශ්වාස කරනවා, අපි හොඳම දේ ප්‍රාර්ථනා කරනවා. නමුත් නරකම දේටත් මුහුණ දෙන්න සූදානම්. ඒ කියන්නේ අපිට මේක අපි හිතනවා කොහොම හරි සාර්ථක කරගන්න පුළුවන් මේක. ඒ වගේම අර මේ විශේෂයෙන්ම අලුත් පිරිසක් අතරට මේක ගෙන යා යුතුව පවතිනවා. ඒ කියන්නේ අපි පොළොවේ මේක ලොකු ප්‍රැක්ටිස් එකක් නොකරොත් එම් පිරිස අතර ගෙනියන්න බෑ කියන අදහස් තියෙන නිසා ටිකක් අපිට මේක වෙන ක්‍රියාදාමයක් එක්ක තවත් නිතර නිරන්තර සාකච්ඡාවක් තුලින් තමයි මම හිතන්නේ සාර්ථක කරන්න මේක අපිට එළියට දාලා සතියක් යනකොට තමයි මම හිතන්නේ හොඳම චිත්‍රයක් හැදෙන්නේ අපිට තව සාකච්ඡාවකට කියලා මම හිතනවා. අනිත් කරුණු ගොඩක් කතා වුණා සහ ඒවට පිළිතුරු ලැබිච්ච නිසා මට මේ පොඩි සාරාංශයක් විතර මම හිතුවේ මෙහෙමයි අපි ආරම්භ කරලා බලමු. මේක වෙනස් අත්දැකීමක්. අපි එක සංවිධානයක් නෙමෙයි. අපි එහෙම ඒකත් අපිට අලුත් අත්දැකීමක්. අපි දෙපළක ඉන්නේ. අපි අතර මේ ගනුදෙනු කරන විශ්වාසෙමත් හැමෝම අපේ රට මේක වෙනස් විය යුතුයි කියන එක මත ඒ වගේම මේ අරගලයෙන් ලැබිච්ච ජවය මත. ස්තුතියි. බොහොම හොඳයි චානක. ඒක හරි. ඒක এডুকেෂනල් එක්සර්සයිස් තමයි වැඩිපුරම ඒකෙන් අපි බලමු මොනවද වෙන්නේ කියලා. තව දෙන්නේ අතඋසල තියෙනවා, මර්වින් අතඋසල තියෙනවා, ඊට පස්සේ නිල්මිනි රෝවන් අතඋසල තියෙන පොඩ්ඩක් මර්වින්. මං ඉස්සෙල්ලාම නිල්මිට යන්න දෙන්න. මට මේ ෆෝම් එක ගැන ටිකක් කමෙන්ට්ස් වගේක් කරන්න තියෙනවා, ෆීඩ් ප්‍රශ්න ටිකක් අහන්න තියෙනවා. ටිකක් වෙලා යයි. නිල්මිනි යන්න ඉස්සෙල්ලා. ඔව්. නිල්මිනි කතා කරන්න. Hi, thank you so much. I put some questions into the chat earlier on. Yeah. Just to follow up on those really, with regard to these questions, they're very valid points. I mean, obviously, one would think that all these issues are raised in the constitution in a country like Sri Lanka already. So I'm surprised that they're not already there because they're fundamental and basic rights and freedoms. The question then is, how do you actually implement them? So you've got the rights in the constitution, and then maybe there are statutes and laws that are in the country that are supposed to bring them into effect. But then how do you, in practical terms, make sure that they are followed? So say, for example, the bribery and corruption.
how do you make sure that people do follow those laws? So can I answer your question? Yeah. Yeah. So what is called checks and balances is what matters here. So the actual reason now, if you see that we have requesting in the same thing, independent civil administration and independent judiciary and police. Now, as soon as the referendum is gone through, then it becomes an issue for the Supreme Court to install it in the Constitution. So the ones that will go to the Attorney General departments, whatever it will get drafted, whatever, in the way what the people have approved. So once that has happened, the judiciary will become independent. They will not be politicized anymore. So they will have to have a duty to install this to the correct point, because there's another thing saying that the zero tolerance in the system. So that becomes the second check and balance against the judiciary itself when it starts to work on it. So the 10 questions answered by the people will put the checks and balances in place in the Constitution so that the people can raise it up. Now, if it's not happening, then obviously we have other opportunities like international courts and international forum, United Nations, etc. And we can look into that. There are people who are collaborating and also can voluntarily get involved and answer the question. So I think, or we collectively think, that this is an educational exercise. We will get the Sri Lankan people involved to try and make a decision, and then we'll take it from there. So just like the Aragalaya, I mean, it's a collective Aragalaya. So we are supporting the collective Aragalaya. That's what we are doing. I mean, it's really trying to get those checks and balances in place and implemented. Is there some form of enforcement? So if you've got the Constitution saying you must do such and such, and then there are possibly laws that exist already, but then how do you enforce that? So when you call democracy and then the people's rights, so once something's been approved by the referendum, then that goes into the Constitution, because that's got more than 50% people directly putting that. So once that is in there, now the legal departments will have to revise all what they have according to what the people have approved to go into the Constitution. So there's a lot of work for the independent judiciary to do and the Attorney General's Department to do to get this in place. So once that is in this place, even the certain whatever the policies and everything that is not according to the Constitution will have to be revised. So there's a lot of other work to be done, but what we want is just to establish Sri Lankan values in the constitutions. Once that is done, the rest will happen. We will make sure, we can together make sure it will happen. Sure. And these questions, these 10 questions, how would you communicate what they actually mean? Because they're quite complex, aren't they? So if somebody's actually answering those questions. Exactly. So the questions actually being collated by very experienced people together with a lot of discussion and everything else. So, and also inquired individually as to how to do that. But for the referendum, the questions has to be very simple and short. So otherwise people can't read it. But we will be putting a linking document in here to explain it more and how it might work, so that people who want to get more explanation, there'll be an information link. So we will be doing that. Yeah. I see. Thank you. All right. Anything else? I think people. Okay. Shall I step in there? Yeah. Yeah. Just to pick the very last point Nilmini raised. Yeah, I think we can do some work on the website, giving regular information, breaking down into simple things, little audio, video recordings, various people explaining things. So make it as much as easy as possible for ordinary people to get further understanding of each of them, and put links if they want to read up more and so on. So there is work to follow. A couple of things I want to clarify based on, since you have seen the questionnaire so far, while you are here, if I can get some feedback either live or via the text box, that would really help. The first one is I'm still unsure about the accuracy of some of the Tamil text. So a bit of help, because some of that has been Google Translate, so it's technical machine translation. I'm sure the language could be
polish a lot better, phrase a lot better. So if any of you are among you or your contacts are competent in Tamil language, we would like your help in correcting them, because we owe it to the Tamil speaking population to get it right. It's a sign of respect. That's the first thing. Second one is, this is an area now, number of those things like the international phone number, phone code. So if it is an invalid number, system won't accept. So the data validation part of it. Email address has to be a valid one, otherwise it won't let you get through. The same needs to apply to the Sri Lankan ID number, but unfortunately, my knowledge is limited. I had an old ID card which ended up with the letter V, but it expired, and the one I got a couple of years ago has a set of numbers, no letters. So, like, one way would be to say, if some of you know more, ID, Lanka ID card ගැන මට වඩා කියන්න පුළුවන් නම් ලංකාවේ හැම ID card එකෙම ඉලක්කම් 8ක් නැත්නම් 10ක් හෝ 12ක් තියෙනවා, අගට ඉංග්‍රීසි අකුරක් තියෙනවා, මොකක් හරි මම මේකයි ෆෝමැට් එක කියලා. එතකොට ඒක මේ සිස්ටම් එකට දාන්න පුළුවන්. කෙනෙක් වැරදියට දැම්මොත් එහෙම සිස්ටම් එකෙන් රිජෙක්ට් කරලා කියන්නේ not a valid ID number කියලා. නමුත් මේ ලංකාවේ ID card දැන් අවුරුදු 40ක් 50ක් තිස්සේ ගෙරීගෙන ගිහිල්ලා ඉස්සෙල්ලා manual දැන් computer මාර්ගයෙන් කරන නිසා ඒ වගේ standard format එකක් නැද්ද දන්නේ නැහැ. අන්න ඒ නිසායි මං කියන්නේ පුළුවන්කමක් තියෙනවා මට ඕගොල්ලන්ගේ පෞද්ගලික ID card number මේ වෙලේ උමනාවක් නැහැ. වෙලා තියෙනවා නම් කැමති නම් මේ chat box එකට දාන්න මගේ ID card එකේ තියෙන ඉලක්කම් 8ක් නැත්නම් 9ක් නැත්නම් 10ක් 10 numbers followed by one letter ඉලක්කම් 10කුයි එක අකුරකුයි තියෙනවා කියලා කිව්වොත් හැමෝගෙම එහෙමනම් ඉතින් මම දන්නවා හරි ඉලක්කම් 10 එක අකුරයි අන්තිමේට කියලා. නිකන් just to get an idea අන්න ඒ වගේ පොඩි help එකක් පුළුවන් නම් ඔයගොල්ලන්ගේ කාඩ් එකේ තියෙන බලලා chat box එකේ දැම්මොත් මට ඒක help එකක් මේ වෙලේ. මේ වෙලාවම කියන්නද ඔහොම උත්තරේ? එහෙම කිව්වොත් වඩා quick නේද? ඔය කියන්නේ මේ දැන් අවුරුදු 5කට පමණ කලින් ඉෂු කරපු වලට V අකුරත් එක්ක ඔක්කොම digits 10යි. ඉලක්කම් 9යි අකුරයි. V අකුරයි. 9 digits, so one letter. දැන් තියෙන්නේ ඉලක්කම් 10 පමණයි. හරි. හරි. ඒ දෙක විතරයි එහෙනම් තියෙන්නේ. now හරි up to 5 years ago. format එක පොඩි 12යි. අලුතෙන් තියෙන්නේ V නැතුව 12යි. 12 නා sorry. එහෙනම් කොට 12ක් ඉඳ තියන්න වෙනවා මේ ID card number එක දාන්න. හරි. එතකොට දෙකක් තියෙන්න පුළුවන්. පරණ අයව තියෙන අයගේ තියෙන්නේ ඉලක්කම් 9 එක අකුරයි, අලුත් ඒවල ඉලක්කම් 12යි නේ. 12යි. හරි. ඒ දෙක දැම්මොත් හරි. එහෙනම් ඒක that's helpful. Thank you. Okay. අන්තිමේටම මේ ෆෝම් එකේම ඕනනම් මැසේජ් එකක් දාන්න පුළුවන් රිඇෂුරන්ස් එකක් ඕගොල්ලන්ගේ data අපි බලා ගන්න හැටි දහස් කරන්න නැති ඇති. ඒක පැහැදිලිව දැම්මොත් ඒක මගේ ඕගොල්ලෝ හිතනවා මේක helpful කියලා නේද? ඔව් ඒක අනිවාර්යෙන් තියෙන්න ඕන හැමදේම. දාන්න ඕන රිඇෂුරන්ස් එක. Okay. Okay, thank you. එච්චර තමයි මගෙන් අහන්න තියෙන්නේ. Thank you. තව දෙන්නෙක් අත උස්සලා ඉන්නවා. මර්වින් තව තියෙනවා දෙන්නෙක් අත උස්සලා තියෙනවා. මම ඉවරයි. හරි. ඊට පස්සේ රුසිර කතා කරනවද? ඊට පස්සේ පුළුවන් තිලක්ට කතා කරන්න. දෙන්නෙක් ඉන්නවා. මම අහනව නේද? ඔව් රුසිර කතා කරනවා. ඔව් ගොඩක් ප්‍රශ්න මම හිතන්නේ කතා කරා සහ ඒකට උත්තර හම්බ වුණා. එතකොට data සම්බන්ධ security ගැන කවුරු හරි ප්‍රශ්නයක් කරුවොත් මම කියන්නේ මම මේ වෙලාවේ දකින challenge එක තමයි මේ තියෙන situation එක ඇතුලේ මම සෑහෙන මේ වරන් වල වැඩ කරනවා සහ කරලා තියෙනවා මේ වෙලාවේ පුළුවන් හැම විදිහකින් මැදිහත් වීමක් හොය මැදිහත් වෙනවා මේක change කරන්න. මම මේ වැඩේ ඇතුලේ දකින පිට දැන් තියෙන එකම challenge එක විදිහට මම දකින්නේ මේක categories වලට deliver කරන විදිහ. මම කියන්නේ ඒක තමයි මම දකින එකම challenge එක. මොකද අපිට සමහරවිට link එක share කරලා මේක කරන්න කියන්න පුළුවන් අය ඉන්නවා සහ අපිට ගිහිල්ලා explain කරන්න පුළුවන් වෙන අය ඉන්න explain කරන අයගෙට කරන්න වෙන වචන වෙනස් වෙන set එකක් නේ එහෙම ඉන්නවා මේක ඇතුළේ. ඒක තමයි මම හිතන්නේ හදා ගන්න ඕන protocol එක. කියන්නේ මම පුළුවන් තරම් ඒ වැඩේට මැදිහත් වෙන්න මේ වෙලාවේ මට තියෙන chain එකත් එක්ක සහ මේ අපිට තියෙන මේ සම්බන්ධතාවයක මම හිතන්නේ ලොකු challenge එකක් වෙයි කියලා. තියෙනවා නම් තියෙන එකම challenge එක මේක කොහොමද අපි මේ
රින් ගන්න. මොකද මේ වෙලාවේ ඉන්නවා තැන් තැන් වල පෝලිං වල හිටියත් ඒගොල්ලන්ට chance එකක් තියෙනවා නම් යනවා. ඉතින් දැන් මේ වෙලාවේ තියෙන day to day වැඩ ටික ඉවර කරගන්න ඕනේ ප්‍රශ්න එහෙම ගොඩක් මිනිස්සු මේ දැනුවත්. ඉතින් ඒගොල්ලන්ට මේක ඩිලිවර් කරන වැඩේ සහ ඒ ප්‍රොටෝකෝල් එක හදා ගන්න ඕනේ. ඒක වෙන්නේ මැදිහත් වීමක් කරන්නත් පුළුවන් සහ කවුරු හරි මෙහි ඇහුවොත් data assurance එක ගැන privacy ගැන ඒගොල්ලන්ට මොනවද තියෙන ප්‍රශ්න සහ තාක්ෂණික උත්තර දෙන්න මටත් හැකියාවක් තියෙනවා සහ මම වැඩ කරා ගවර්න්මන්ට් බෝඩි එකක් ඇතුළේ අවුරුදු 6ක් මට ඒ අත්දැකීමත් එක්ක පුළුවන් මට මේක අවශ්‍ය කියන්නේ අපි උදාහරණයක් විදිහට ලංකාව වික්ටර් එක ඇතුළේ ඉන්න ඩිරෙක්ටර්ස්ලා through වගේ යවන්න හරි ඒ වගේ මැදිහත් වීමක් කරන්න පුළුවන් මම කියන්නේ මොකද අපි කියන එක අහන්නේ නැහනේ ඇත්ත කතාව දැන් මේ එතන ඉන්න පිරිසකින් මම දැන් මම තමයි බ්ලා බාලන අපි කියන එක අහන්නේ නැහැ එතකොට අපි ඒක අහන් කිව්වම අහන එක්කෙනෙක් හරහා යවන්න ඕනේ එතකොට මම පොඩි යෝජනා දෙකක් කරනවා එකක් පුළුවන් නම් මේකේ ක්ලැරිෆිකේෂන් එකක් මම එදත් කිව්වේ ඒක අර අපිට සිම්පල් ක්ලැරිෆිකේෂන් එකක් එවන්න කාට හරි කිව්වම අපි ඉන්ෆෝග්‍රැෆික් එකක් හරි හදමු මොකක් හරි ක්‍රමයකට අපි දැන් සිංහලෙන් කිව්වම නිකන් හදිසි නීතිය දැම්මම දවස් 10ක් ඇතුළත මේක ස්ථිර කරගත්ත නැත්නම් මේක වළංගු නැහැ කියන එක දැනගන්න හදිසි නීතිය ඔටෝමැටික් අවලංගුයි කියලා නිවුස් එක ආවා. එහෙම කට්ටියක් තමයි ඉන්නේ. හැබැයි මේ සුත් කරගන්න ප්‍රමාණය වෙනස්. එතකොට මේක අර පොඩි ක්ලැරිෆිකේෂන් එකක් දෙන්න කොයි විදිහකින් කමන්නේ අපිට අර ස්ටෝරි එකක් කියන්න පුළුවන් නෑ මේක මෙහෙමයි වෙන්නේ කියන අපිට කියන්න පුළුවන්. එකක් ඒක. අනිත් එක මේක දැන් මේ කියන්නේ මේ යෝජනා ටික හරි සොලිඩ්. ඒක මට තේරෙනවා. ඒක තේරුම් ගන්න තව 10ක් මට හොයාගන්න පුළුවන්. but මේක හැදුවේ මෙන්න මෙහෙම ප්‍රොෆෙෂනල්ස්ලා ටිකක් කියලා ප්‍රොෆෙෂනල් මෙන්න මේ කැටගරි එකේ කට්ටිය නම් ඕනේ නැති වුණත් මේ වගේ කට්ටියක් කියන එක චුට්ටක් අපිට ඉන්ෆර්මේෂන් එක එවුවොත් මම හිතනවා පොඩ්ඩක් සාධාරණව මේක එළියට යවන ප්‍රොටෝකෝල් එක හදා ගන්න පුළුවන් වෙයි අදහසක් විදියට මම හිතන්නේ ගොඩක් ප්‍රශ්න උත්තර කතා වුණා ඒකින්ද මම හිතනවා ඒක තමයි මම ඉදිරිපත් කරන්න තියෙන අදහස චූලායකට මම පොඩි කමෙන්ට් එකක් කරන්නද? ඔව් කරන්න මේ. හරි. පළවෙනි එක මේ රුසිර thank you එක බොහොම වැලිඩ් දෙයක්. මොකද ඔක ප්‍රැක්ටිකල් එක්ස්පීරියන්ස් එකෙන් මම දන්න දෙයක් human reassurance කියන එක. ඔව්. ඒකට අපිට පුළුවන් නිකන් අර FAQ computer language එක කියන වගේ frequently asked questions දැනකට ඔළුවට එන දෙයට නිකන් අර මොකද කියන්නේ speaker note වගේ බොහොම simple two sides of an A4 වගේ sentences ටිකක් ලෑස්ති කරලා make it available online හරි PDF එකෙන් හරි එතන අහන දේවල් වලට කිය යුතු. ඒකට හැමෝටම standard answer එක දෙන්නේ. මිනිස්සුන්ට answers make up කරන්න they don't have to imagine answers as they go along. මේක කරන්න අපිට පුළුවන් අපි ඒ ගැන කතා කරලා සම්බන්ධ කරලා පුළුවන් ඉක්මනට ඒකට response එකක් දෙන්නම්. ඒ පතුරු අහරන අයට සහයෝගය දෙන speaker note වගේ එකක්. දෙවනි එක දැන් කියපු කතන්දරේ බෑග්ග්‍රවුන්ඩ් එකේ පුද්ගලයෝ ගැන මගේ චූලට වඩාත් පුළුවන් සම්බන්ධිච්ච කට්ටියගේ ප්‍රොෆයිල් වගේ දල වශයෙන් කියන්නේ මොකද ඒකත් හුඟක් වටින මොකද විශේෂයෙන්ම මොනවාද ඒකට කියන්නේ ෆේක් නිවුස් තියෙන කාලේ එතනකට හුඟක් ඒ කොන්ෆිඩන්ස් කියන එක හුඟක් වටින දෙයක් ඒ නිසා මේක සබ්ස්ටන්ස් එක හොඳය මේක ට්‍රස්ට්වර්දි ප්‍රොඩක්ට් එකක් කියන එක ධෛර්යයෙන් ඩිලිවර් කරන්න ඇෂුරන්ස් එකක් අවශ්‍යතාවයක් තියෙනවා. Chula, you might need to pick up on that one. ඒක ඉතින් අපි මෙහෙමයි ඉතින් ගොඩාක් අය එකතු කරලා තියෙනවා අපි කතා කරලා බලමු අපි ඒක ප්‍රසන්ට් කරන්නේ කොහොමද කියලා කොයි වගේ කලෙක්ටිව් අයිඩියා එකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා මේක ඇත්තටම ග්‍රාස් රූට් ලෙවල් එකේ ඉඳලා අනිත් කොනටම කට්ටියගේ අදහස් එකතු වෙච්ච දෙයක්. ඉතින් ඒක නිසා මේ මෙහෙම එක්කෙනෙක් තනියෙන් කරා කියලා එහෙම කරන්න විදියක් අමාරුයි. බට් ඒ වුණාට අපි ඒකට ස්ටේට්මන්ට් එකක් දාන්න අපි ඒක මේ කතා කරලා බලලා දාන්න. හරි. තිලක්කුයි ඊට පස්සේ ලක්ෂ්මන් කතා කරන්න දෙනවා. තිලක් කතා කරන්නකෝ. තිලක් ඉන්නවද? තිලක් අත උස්සලා තියුණා. තිලක් අපිට ඇහෙන්නේ නැහැ. තිලක් ඉන්නවද? නෑ එහෙනම් ලක්ෂ්මන් කතා කරන්න ලක්ෂ්මන්. Right, thank you Chula. Again regarding the hello hello sorry this is Tilak Megama. Thank you very much for giving me this opportunity. As a group I would like to this is a kind of legal question for you guys. I mean the current government they keep taking loans and at the same time they are selling part of our country. Can you hear me?
Yeah. We are fully aware of that as well. Yeah. Yes. Now, what I want to ask you is, how can we as a group, internationally, we can get more people from the other countries worldwide? How can we push this not to sell this, the part of our country? This is quite, this is keep on going and on and on. Without consent of the people of the country. How can they do that? I know this is very, you'll have to go into deep discussions, but I just don't understand, no one's challenging the government. We'll have to have kind of, yes. I answer yes. that. Yeah. So there are two things. One is in this proposal itself, there are checks and balances that will come in place that will put a stop to it. Because once you say zero tolerance for corruption, all the deals will have to stop, because that's corruption. Because they have to be transparent and quality assurance and everything else. So I hope it will come to an end there. But just protesting in the streets here and there saying don't do that, it's not going to work, but we can raise the awareness if somebody is going to sell something as quickly as possible. Because day before yesterday, one of the Indian doctors talked to me and said, you are going to sell your airports, I believe, to China. So these are kind of information that you get otherwise, but by raising the hand and everything else, then people who are in the ground who can verify it will verify it. And don't think people are different in the sense like, just because you're in the police or you're in the administration or something, that you are not going to support us, or because you're a politician, you're not going to support us. Don't think like that. Once they understand the information, they might change their mindset. So anyone who is there might think, no, we have to support you, means your country, or it's our country. So we'll have to do something to get this together. So giving information as truly as possible will change the mindset of a lot of people, and they will begin to support, irrespective of whether they are in the government or not. So I'm quite confident that being truthful and live discussions like this will take it forward, and we will eventually put a stop to these deals. Right. Okay. Thank you very much for that. But at the same time, we can't wait until this problem gets solved itself. We'll have to internationally, we can, as a group, we can start doing this, because this been happening for decades, and there's no kind of responsible person. They sell things as they like. I heard that they sell one of these little islands to India, borrowing money. But borrowing money, let them borrow money. But we have the right, we have the duty to try and, internationally push them not to do this. There has to be somebody responsible for this. This is ridiculous. You know what I mean? Okay, all right. Okay, so there's a lot more information to it. I think you will have to kind of learn. We can't discuss everything here. But I know. Sorry about this, because this is my kind of idea that we'll have to start somewhere and try and push this, pressure them. Okay, so today is the beginning of that, so you can support that. So, okay. So in that process, it's a big process. It's not going to just change anything. I know. We somebody got to start this, because this is ridiculous. How can they sell? Individual can sell these properties and without any kind of consent. They sell it as they like. There has to be law and order somewhere. Yeah, we will try to get there. It's good you suggest that. If you have any ideas to pathways or information about this, please let us know.
So we can Hope take you will understand that, and we will try. We got to be very strong about this, because end of the day, you know, they sell it as what kind of authority they have. At least we can kind of pursue this to the law society or some body in Sri Lanka, and get this argument forward and try and, you know, that's all we can do, but we'll have to do that sooner or later. Please. Yeah, we will try and do that. We can do that. Yeah. So if you can raise awareness among the people you know, that will be good. So we all can do that. Yeah. Okay. Lakshman, you have raised Thank your you. hand. Lakshman. Thank you, Chula. I have a few points. One major thing is, now in order to implement this 10-point document, there has to be a ownership. I mean, a core group who will take the responsibility. We'll have to identify, and my personal suggestion is that it is better if we can get out of support from the Aragal group to implement this in the local site. Okay, I think Lakshman is already happening. So can we leave it there? Yeah, for the minute. Yeah. Either they can do it on their own, or they can do it in collaboration with the Leeds Forum. Right? One thing. It's already happening, Lakshman. So can I leave it there? Yeah, input from a lawyer, constitutional lawyer is important. That's been sorted as well. Yeah, and like I agree with Kirti Devendra. Most of these things are already in the present constitution, but the problem is they are not getting implemented as it should be. So is there a possibility to include somewhere in this one the checks and balances as a strong condition in order to ensure that these things will happen? Yeah, the constitution is the one that will define that. So when you say, for example, independent judiciary, that's one check of balances. If you say zero tolerance for corruption, that's another check balance issue. So likewise, it will come to it. So I hope it has to be part of a new constitution. Yeah. Yes. Okay. Thank you. Yeah. Anything else there? I think all the questions discussions being taken place. Yeah, I have one more point. Can I tell that? Yeah, please. Yeah, actually now since I think here we have different maybe people in different part of the country or maybe the world. So the better if we can have one separate WhatsApp group, maybe with the mentioning of this name, like maybe petition or whatever. So then we know what is going on everywhere, every time. Then everybody get the update. So the better to have one separate the WhatsApp group. Then very easy to communicate all these things. Yeah, we will do that. It's already being done. So we have not. So you can add my one also. I have just said that my number there. Yeah. We have not been publicizing, but we have already started the process. Yeah. Okay. So that's good. Then we can see what is going on. Okay, thanks. Yeah. Kirti, you have raised hand again. Kirti? Right. Yeah. Okay, right. Okay, my microphone was refusing to switch on. Right. These check and balances, although they are in the core values, I don't think it's going to happen in that way, because as I think Lakshman also mentioned already, some of these things are already in the constitution, but they are not practiced at all. Because, and the other thing is, you mentioned independent judiciary. A lawyer told me recently, in Sri Lanka, there is an independent judiciary. So in that sort of scenario, just because it's given as a value, it is not going to work in practice. That's going to take a lot of time and effort, and maybe a new generation. That lot of the details will happen in the details of the constitution,
given in detail. For example, the parliament creates new laws. Judiciary only simply make the decision based on the laws passed by the parliament. That's my understanding. Correct me if I'm wrong. So there is a long way to go. This is a good idea. I'm supporting it. We should use this as a tool to educate a lot of masses. If we can, we should get lots of signatures. But I think, as somebody mentioned, there will be some difficulties because not everybody has access to modern technology and also the information. Therefore, there will be some not resistance, some difficulty in getting the responses, although people will support in principle. So I'm simply mentioning these things because this is only a beginning. There's a long way to go. That's all I want to say. Thank you. Yeah, this is a process. So we welcome feedback, then proposals and collaboration, all that continuously. So if you have any ideas of that nature, please do send it. And I think there's another question from Nilmini. Nilmini, can you ask your question again? Yeah, just again, a quick follow-up from what Keith was just saying. And you, as you said, it is a long process and it will take a long time, perhaps a generation or two. But I mean, just think back to the Race Relations Act in the UK. Before that, I think it was quite possible for people to be openly racist. But now, that was 1976, I think. But now things have gone very much in the other direction. So it does take time, but it's a question of enforcement. So you can have the constitution which sets out the general value, core values, but then you have to have statute that kind of brings into effect those provisions, and then you have to have enforcement. Without the enforcement, it just remains principles in a constitution. So if you've got independent judiciary that's required, and if you need to have end to bribery and corruption, there must be some way of holding those individuals who breach those principles and those laws to account, and that's where the implementation must come in. So enforcement comes in two ways. One is education in very simple terms, and then the law and order. So you have to do both the education and law and order. But for example, in developed countries, for example, if you get a new law passed or something, it gets included in your mandatory training every year. So all the staff has to learn that and then pass it, so that your appraisal will be approved only after that. So we don't have that kind of system there in Sri Lanka yet, but education has to go through in parallel to implement through law and order. So it's a two-way process. So it's a big job to do. But anyway, we will talk about that later time. Thank you. Yeah. And anything else? I think nearly 2 hours have gone now. So I think I should stop there. We limited to about 2 hours. So the recording will be available. And I hope we will be able to launch this within, say, a few hours, this process. And if you get the link, please send it to as many people as possible. And we'll see what comes out. And we will report the progress in a week or so, say how many have responded. Yeah. So we will do that. And thank you for all the comments and suggestions, and all that is valuable. And this is a collective thing. This is not an individual thing. So please be part of it. So if you do something with that, just be proud that you are part of it. So because that's the way it is done at the moment. I think we are also locally connecting in Sri Lanka at people at various levels. And so I don't have to say everything from here. And you say, include some economic conditions here. That's in the chat being said by Desapre. I'll have to discuss that and see. Anyway, that's a good suggestion as well. So can I conclude here for the time being, and we will come back to you in a week's time. And if there's any suggestion or any proposal, anything, please send it to us. Tilak, you have raised your hand. Just yes. Sorry about that.
in short, you said that there are organizations connected in Sri Lanka. Who are they? Are they including the law society or? Can I stop there and say it's we? Yeah. We are. It's Sri Lankan citizens. So there's, we are involving everybody as much as possible. So I'm going to openly say who is there and who is not there. I expect everybody to be there. All right. All right. Okay. Okay. Thank you. Thank All you. right. Thank you very much. Thank you all for all the communication and support. If there's anything to send or suggest, please send it to, if you say admin@srilankaleads.com, it will come to us. admin@srilankaleads.com. Thank you very much. Okay, Good night. Good night. Thank you. Thank night. you. Kirti, good night. Thank you. Night. Lakshman, good night. Thank you, Abe. Right. Where is Kirti? Yeah, I have gone. Okay, right. All right. Thank you.